Hi, John. Good morning. Take your textbook. Sir, so I'll too. I bought that paper book. Ah, okay, very good. Wait a minute. Sir, that paper book, I can't find. I lost it, sir. Okay, I couldn't hear. Sorry, what did you take? Sir, I can't find that may. The class papers. Okay, it will be delivered soon. Just wait. Sir, I bought it from Piliyandala. From Piliyandala? Yes, sir. My father went ah, to okay. Piliyandala. Wait, I will let you know. I think it will be delivered all around the country within 1 or 2 weeks. Then you can buy it. Perlagan Facebook again. Unit 6 Iverkaran Hadane. Perlagan Pitua Hatta. Pitua Hatta Perlagan. It was actually 6.9. Recite this poem. Make Kavya Kiyavanna aloud. Make Kavya Haiyan Kiyavanna and improve your pronunciation. It was Wagi. Uchcharane Divunukaragan. Improve Divunukaragan. Pronunciation. Uchcharane. Oi Namakiyan ba? Oi Namakiyan ba? Maku the city of dreams. The city of dreams. Are you Kiyan? Macau Kiyala. Macau. Macau, the city of dreams. Hari, city kiyanne mokadda? Nagaraya. Dreams kiyanne? Ko? Dreams kiyanne? Sihina. Ena sihina wala nagaraya. Sihina nagaraya. Sihina? Oh, sihina nagaraya. Danata liyaganna. Sihina nagaraya. Hari. Macau kiyana sihina nagaraya ganta me katha karanne. Samanya sihina nagaraya kiyanne ai? Me godak pahasukan thiyena lassana nagaraya. Paradise yak wage nagarayak. Hari balamu. Do you know where it is situated? Oy thinne me. Anna. It is situated in China. China. China tamai thi. Hari balamu. Me wage hadapu udaharana ga dena Mumbai wala thiyena Indiyave. Hari China tamai pradhana washin Mulmanagre the inni, with the Hanagre the inni, cheap. The Sega Akrutia Kadadina Mumbai will. A good up Pasugantina last center, Eva game Parisarea, Parisar Hitakamu had the Punagaria. Parisare, Parisare has some man the last center, that's well, what you are under Eva gave the ulti. Ekama on the Pasugan Sialati. At Palamu. Macau, the city of dreams. Macau can see in an agare. Rich, rich can have the. Rich kiyanne thunwena line eka rich kiyanne pohosat me nagareya pohosat in history ithihasayen pohosat ena me nagareyata deergha ithihasayak tiyena ithihasayen pohosat nagareya and traditions what are traditions kiyanne nena sampradayan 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 me nagareya ithihasayen ha sampradayan gen pohosat hari traditions kiyanne sampradayan dannan It was a key now. I can go to Loku Itihasa Tin Nagaria. Tanka Yandra the Burpur Naruagi. Loku the Itihasa Tin Nagaria. With streets, with Ken Sahita, Nagaratina, Sahita, streets, man streets kien? What are streets? Go. Vidi, Vidi, the Tamparaval, Vidi Sahita, line, line can mime. You can mean Nagare Paraval Tina, mime, line, mime.
මයින් වෙලා ලයින් බයි මයින් වෙලා තියෙනවා කලර්ෆුල් කන්ස්ට්‍රක්ෂන්ස් කලර්ෆුල් වර්ණවත් වර්ණවත් කන්ස්ට්‍රක්ෂන්ස් කියන්නේ මොනවද කො කො කන්ස්ට්‍රක්ෂන්ස් ඉදිගිරි ඉදිකිරි ඉදිකිරි පාට පාට ගොඩනැගිලි කියන්නේ වර්ණවත් ඉදිකිරි කියන්නේ ලස්සන බල්බ් දාපු ලස්සන පාට පාට එන්න වීදුරු හයි කරපු පාට පාට ගොඩනැගිලි පාට පාට ඉදිකිරි සර් ඔව් ඉන්න එන මේ නගරයේ වටේට තියෙන මොනවද මේ නගරයේ මායිම් වෙලා තියෙන වැටකින් හෝ තාප්පකින් නෙමෙයි වර්ණවත් ඉදිකිරි වලින් තමයි මේ නගරයේ වට වෙලා තියෙන්නේ ගොඩ ලස්සනයි ඔව් අහන්න What is single meaning of line? ලයින් බයි කියන්නේ මායිම් වෙලා තියෙනවා අර වැටකින් මායිම් වෙනවා කියන්නේ ඒ වගේ මේක මායිම් වෙලා තියෙන්නේ වැටකින් නෙමෙයි පාට පාට බිල්ඩින්ග්ස් නැත්නම් ඉදිකිරි වලින් දෙලි සිතර නෙමෙයි පාට පාට තව පාරවල් ඒ කියන්නේ මෙහෙමයි මේ නගර තියෙනවා මම මට මතක විදිහට මේ හයිවේස් තියෙනවා හයිවේස් ගමන් කරන්නේ ගොඩනැගිලි හරහා ගොඩනැගිලි වල අපි හිතමු 20 වෙන තට්ටුවෙන් විතර 20 වෙන තට්ටුව හරහා යන හයිවේස් තියෙනවා ගොඩක් පහසු ගන්න තියෙන නගරයක් හරි පාඩ පාඩ ඉදිකිරීම් වලින් මේ නගරේ මායිම් වෙලා තියෙනවා ඊට පස්සේ කියනවා left behind දැන් left behind කියන්නේ සදහටම අත්හැර දැමු සදහටම අත්හැර දාලා තියෙනවා සදහටම අත්හැර දැමු නැමෙ නගරේ සදහටම අත්හැර දාලා තියෙනවා කවුරු විසින්ද by people මිනිස්සු විසින් මේ නගරේ සදහටම අත්හැරලා දාලා තියෙනවලු ඒ කියන්නේ මෙහෙමයි ඔය සදහටම අත්හැරියේ මේ ඔය දැන් නගර නෙමෙයි. ඒ කියන්නේ කාලෙකට කලින් මේ නගරේ මිනිස්සු ඒ චීන මිනිස්සු සදහටම අත්හැර දාලා ඒගොල්ලෝ වෙන වෙන තැනකට ගිහිල්ලා. එහෙනම් මේ අතීතයේ ලොකු ඉතිහාසයක් තියෙනවානේ. ඉස්සර කාලේ මේ නගරේ හිටිය ස්වදේශික මිනිස්සු ඒ නගරේම උපන් මිනිස්සු ඒ නගරේ දාලා ගිහිල්ලා තියෙනවා. හරි. එහෙනම් මිනිස්සු විසින් මේ නගරේ සදහටම අත්හැර දාලා ගිහිල්ලා. මොන මිනිස්සුද? Who made? Make කියන්නේ කරපු කරපු ට්‍රිප්ස් චාරිකා කරපු මේ ඔය ලයින් එකේ අර ට්‍රිප්ස් තියෙනවනේ චාරිකා කරපු ඉතින් මෙහෙම අර ඉස්සර කාලේ මිනිස්සු දේශ ගවේෂණය කියලා අහලා දිනව නේද මිනිස්සු නැව්වල නැගලා රටවල් හොයාගෙන ගියා කියලා අහලා දිනව නේද ඔය එහෙම අහලා දිනව නේද Yes sir. Yes. එහෙන ඉස්සර කාලේ මේ රටේ මේ හිටියේ මේ sorry මේ නගරේ හිටියේ මිනිස්සු ඔය දේශ ගවේෂණය වෙන්න පුළුවන් නැත්නම් වෙළඳාම් වෙන්න පුළුවන් මොන හරි හේතුවක් සඳහා මේ නගරේ දාලා නැව්වල නැගලා වෙන රටක් හොයාගෙන ගිහිල්ලා තියෙනවා. මොන හරි හේතුවක් නිසා හේතුව සඳහන් වෙලා නැහැ. හරි. එහෙනම් ඉස්සර කාලේ මේ නගරේ හිටිය මිනිස්සු මේ නගරේ දාලා ගිහිල්ලා තියෙනවා. ඒ දාලා ගිහිල්ලා තියෙන මොන මිනිස්සුද? ඒ මිනිස්සුන් විස්තර කරනවා who දාලා. Who made trips කියන්නේ චාරිකා කරපු මිනිස්සු. චාරිකා කරපු මොන වගේ චාරිකාද? Many. Many කියන්නේ බොහෝ. 1000 mile. 1000 කියන්නේ දහස් ගාණක්නේ. දහස් ගාණක්. මයිල් කියන්නේ සැතපු සැතපු එන සැතපු දහස් ගානක චාරිකා කරපු මිනිස්සු නැවල නැගල සැතපු දහස් ගානක දීර්ඝ මුහුදු ගමන් යනවා හරි එහෙනම් සැතපු දහස් ගානක චාරිකා කරපු මිනිස්සු මේ නගරේ දාලා ගිහිල්ලා තියෙනවා එහෙනම් මේ නගරේ දාලා ඒගොල්ල සැතපු ගානක ගමනක් ගිහිල්ලා තියෙනවා මොනවද ගිහිල්ලා තියෙන්නේ Bus again? What's it? Nah, on their sailing ships. From the ship. Mother, their own gay, sailing ships. Sailing can be the yatra karna na tang. Oh, yatra karna? Ships, now. Hari, ego lo me yatra karna, now wala na gila. Ego lo satram gaha, dahas gaha na ke chari kaa gila di na. Yana sailing yatra karna, ships, now. Hari. නගරේ දාලා ගිහිල්ලා තියෙනවා කාගේද සද්දයක් ඇහෙන්නේ හරි ඊස් වැඩ මකාව් ද සිටි ඔෆ් ඩ්‍රීම්ස් මකාව් සිහින නගරය ඉතින් මේ දැන් මේ නගරයේ තත්ත්වය විස්තර කරනවා මේ නගරේ දැන් මොන වගේද ෆුල් ඔෆ් කියන්නේ මොකද්ද පිරී තියෙනවා ෆුල් ඔෆ් පිරී තියෙනවා මොන වෙන්ද චරුගේ සද්දයක් ඇහෙනවා වන්ඩර්ෆුල් ඇට්‍රැක්ෂන් ඔව් වන්ඩර්ෆුල් ඇට්‍රැක්ෂන්ස් දැන් මේ නගරේ පිරී තියෙනවලු වන්ඩර්ෆුල් අපූරු
അപൂരു അട്രാക്ഷൻസ് ആകർഷണയാണ് ആകർഷണ ചിന്തത കാണാതെ ഓ സിദ്ധത കാരണ ദേവൻ ആകർഷണയാണ് കേന സിദ്ധത കാരണ ദേവൻ ലസൻ ലസൻ സിദ്ധ അധികാണ് ദേവൻ എന്നാ മീൻ നഗരയെ ദൻ തിരിയിട്ടിയനാലും അപൂർവ ആകർഷണയാണ് കേന ലസന സിദ്ധത കാരണ അസലു ദേവൽ വലി മീൻ നഗരെ ദൻ തിരിയിട്ടിയണം ඊට පස්සේ අපූරු නිර්මාණ අපූරු සිත්තර ගන්න දේවල් විස්තර කරන මොන වගේ අපූරු ආකර්ෂණයන්ද of a grand then grand කියන්නේ විශිෂ්ට විශිෂ්ට mix විශිෂ්ට මිශ්‍රණයක් තියෙනවා විශිෂ්ට මිශ්‍රණයක් තියෙනවා of architectural creations ඒ මොනවාද ඒ architectural කියන්නේ කොක් architectural කොක් නැද දැන් ගෘහ නිර්මාණාත්මක එතන වාස්තු විද්‍යාත්මක ක්‍රියේෂන්ස් කියන්නේ නිර්මාණ වාස්තු විද්‍යාත්මක නිර්මාණ නැත්නම් ගෘහ නිර්මාණාත්මක නිර්මාණ ඒ ලස්සන ලස්සන බිල්ඩින්ග්ස් ගෙවල් ලස්සන ගෘහ නිර්මාණයේ ලස්සන ගෘහ නිර්මාණ ශිල්ප පාවිච්චි කළා හදපු ලස්සන ලස්සන බිල්ඩින්ග්ස් එහෙම තියෙනවා හරි එහෙනම් මේ නගරේ දැන් පිරී තියෙනවලු විශිෂ්ට ගෘහ නිර්මාණාත්මක නිර්මාණවලින් හරි ඒක පාලමක් වෙන්න පුළුවන් බිල්ඩින්ග්ස් වෙන්න පුළුවන් නැත්නම් පාරවල් වෙන්න පුළුවන් මොන හරි ඉදිකිරි කුළුණු වෙන්න පුළුවන් හරි දැන් ලංකාවේ තියෙන මොනවද නෙළුම් නෙළුම් පොකුණ නෙළුම් කුළුණ තව අර මෙහෙ මෙල්ලි එකක් තියෙනවනේ කොළඹ එහෙම තියෙනවනේ මෙන්න හේතු වෙලා තියෙනවා එකක් එහෙම එහෙම තියෙනවනේ හරි සේ පිච්චස් දෙකක් තියෙනවා අර බේරේ වැඩකදී සර් ඇත්තටම වරන නැත්තම් එක මේ හද සර් එහෙම ඇත්තටම කහදලා දින විදිහ නැත්තම් එක එහෙම හදලාදී දාගෙන බලන්න එහෙම හදලාදී හරි කොයිලා කඩකට දාන්නේ නැහැ නේ යස් සර් එකත් අපුරු ගෘහ නිර්මාණාත්මක ඉදිකිරීම ඔය වගේ ලස්සන ලස්සන ඉදිකිරීම මේ රටේ තියෙනවා මෙතන ලස්සන යතේ නේද හරි මේ මොකද එක කඩකට යනවා නේ දැක්කම බය වෙනවා හරි ඊට පස්සේ බලන්න මේ නගරය brought brought කියන්නේ ගෙනල්ලා කියන්නේ ගෙනල්ලා තියෙනවා past participle ගෙනල්ලා කියන්නේ ගෙනල්ලා තියෙනවා to us අපිට මේ නගරය අප වෙත දායාද කරලා තියෙනවා මේ නගරය අප වෙත ගෙනල්ලා තියෙනවා by people මිනිස්සු විසින් හරි ඒ කියන්නේ මේ නගරය අපිට දායාද කළේ මොන වගේ මිනිස්සුද මේ නගරය අපිට දැන් අද ඉන්න මිනිස්සුනේ මේ නගරය දුන්නේ කවුද අර අතීත කාලේ මේ නගරයේ දාලා ගිය මිනිස්සුනේ නැව්වල නැගලා මේ නගරයේ දාලා ගිය මිනිස්සු තමයි මේ නගරය අපිට දායාද කරලා ඉතිරි කරලා ගියේ හරි එහෙනම් මේ නගරය අපිට ගෙනල්ලා තියෙනවා by people මිනිස්සු විසින් මොන මිනිස්සුද who traveled travel කියන්නේ සංචාරය කරපු ගමන් කරපු සංචාරය කරපු long distances ලේන දීර්ඝ දුරවල් දීර්ඝ දුරවල් දීර්ඝ දුරවල් දීර්ඝ දුරවල් සංචාරය කරපු මිනිස්සු මේ නගරය අපිට දායාද කරලා ගිහිල්ලා තියෙනවා මේ නගරය අපිට දීලා ඒගොල්ලෝ ගිහිල්ලා හරි ඊට පස්සේ කියනවා මේ නගරය මෙතන තේරුම් දෙකක් තියෙනවා එක්කෝ ඒගොල්ලෝ ගිහිල්ලා තියෙන්නේ මෙන්න මේ දේවල් හොයාගෙන මොනවද for for කියන්නේ සඳහා a brave then brave කියන්නේ නිර්භීත නිර්භීත new world අලුත් ලෝකයක් ඒගොල්ලෝ සංචාරය කළේ නිර්භීත අලුත් ලෝකයක් හොයාගෙන නිර්භීත අලුත් ලෝකයක් හොයාගෙන of abundance then abundance කියන්නේ සමෘද්ධිමත් බව සමෘද්ධිමත් බව ලංකාවේ වගේ සමෘද්ධිමත් බව සෞභාග්‍යවත් බව තේරෙන හැමදේම හොදට තියෙනවා හැමදේම හැම සම්පතක්ම බහුලව තියෙනවා සමෘද්ධිමත් බව හරි එහෙනම් අර මිනිස්සු ඉස්සර සංචාරය කළේ සමෘද්ධිමත් බවින් පිරිච්ච නිර්භීත අලුත් ලෝකයක් හොයාගෙනලු නිර්භීත කියන යුද ගැටුම් නැති මොකුත් නිදහසේ ඉන්න පුළුවන් නිර්භීත අලුත් ලෝකයක් හොයාගෙන වහල් භාවයේ මිදිච්ච නිර්භීත සමෘද්ධිමත් බවින් පිරිච්ච අලුත් ලෝකයක් හොයාගෙනලු අර මිනිස්සු නැවුණ කළ ගියේ
එහෙමනම් ඔක මෙහෙම හිතන්න පුළුවන්. මේ නගරය ඉස්සරහට නිර්භීත ලෝකයක් නිර්භීත සමෘද්ධිමත් ලෝකයක් බවට පත් කරන්න කියලා හිතාගෙන ඒගොල්ලෝ ගියා. එහෙම වෙන්නත් පුළුවන්. ප්‍රධාන තේරුම අර ඒගොල්ලෝ ගියා නිර්භීත අලුත් ලෝකයක් හොයාගෙන නිර්භීත සමෘද්ධිමත් ලෝකයක් හොයාගෙන. ඊට පස්සේ බලන්න මකාව් the city of dreams මකාව් සිහින නගරය never short ඒ කියන්නේ මොකද්ද? Never short of. ලියන කවදාකවත් අඩුවක් නැහැ. Never කියන්නේ කවදාවත් නැහැනේ. Short කියන්නේ අඩුයි. කවදාකවත් අඩුවක් නැහැ. මේ නගරේ කවදාකවත් අඩුවක් නැහැලු. කියන්නේ මේ දේවල් හිඟ නැහැ. Never short of. කවදාකවත් අඩු නැහැ. Pedestrian zones. මොනවද ඒ? Pedestrian zones. ඒ කියන්නේ ලියන පදික කලාප. පදික කලාප. ඒ කියන්නේ ඔය මිනිස්සුන්ට පාර යන මිනිස්සුන්ට ගමන් කරන්න පුළුවන් ලොකු ලොකු pavements dala tiyena lokuwata yani padika kalapa meke videos tiyena balanna balanna puluwa youtube wala gahala balanna puluwa me nagare loku padika kalapa tiyena ewe wahana gaman karanne ne minissu vitarai gaman karanna puluwa minissu vitarai yanna puluwa padika yanna vitarai ewala shopping yana wage kada walata yana wedi hemadarama kada tiyena මිනිස්සු නිදහසේ පාර ගමන් කරනවා වාහන වාහනයක් නැහැ ඒ පාරවල් වල ලොකු පදික කලාප වෙන් කළ දිනවා ඒ අවට කඩ එහෙම තියෙනවා ෂොපින් යනවා වගේ යන්න පුළුවන් හරි එහෙනම් මේ නගරයේ අන්න ඒ වගේ පදික කලාප වලින් අඩුවක් නැහැ ඕන තරම් ඒවා තියෙනවා වාහන වලට ඒවා තහනවා හරි ඊපස් කියනවා in winding city streets මේ පදික කලාප කොහෙද තියෙන්නේ ඉන් වයින්ඩින් කියන්නේ වයින්ඩින් කියන්නේ වංගු සහිත කරකැවිච්ච වංගු සහිත වයින්ඩින් වංගු සහිත කරකිච්ච සිටි ස්ට්‍රීට්ස් නගර වීදි වල සිටි ස්ට්‍රීට්ස් නගර නගරේ වීදි හරි එහෙනම් වංගු සහිත නගරේ පාරවල් වල තමයි කියන්නේ මෙහෙම හිතන්නකො මෙතන වංගු වංගු සහිත නගරේ පාරවල් හරි ඔය පාර දෙපැත්තේ එහෙම තියෙනවා එතන පාර අයිනේ මෙහෙම එක පැත්තක හරි මෙන්න මේ වගේ වෙන්න පුළුවන් මෙතන පාර ඉවරයි වෙන්න පුළුවන් හරි කොහොමද පාර දෙපැත්තේ හරි පුරාණ පාර දෙපැත්තේ තමයි තියෙනවා මොනවද අර පදික කලාප ඒවේ පදික විතරයි ගමන් කරන්න පුළුවන් ඒක ලොකුවට තියෙනවා ලොකු ඒරියා එකක් තියෙනවා ඒ වාහන යන්න බෑ පදික විතරයි යන්න හරි ඊට පස්සේ කියනවා ඒවා තියෙන්නේ කොහොමද පේව් They're paved in cobblestones. Cobblestone can are kuda gal kata liyana kuda gal kata cobblestones kuda gal kata punchi gal kata ar polowata allanne oy podi podi gal kata punchi gal kata polowata allena gal kata polowata allena kuda gal kata paved kiyanne paved in kiyanne ewa athurala tiyena allala tiyena paved in kiyanne athurala tiyena allala tiyena හරි එහෙනම් මේ මේ පදික කලාපවල පුංචි ගල් කැට අතුරලා දිනන ලස්සනට ඒකයි කියන්නේ paved in කියන්නේ අල්ලලා තියෙනවා cobblestone පුංචි ගල් කැට ලස්සන ලස්සන ගල් කැට අල්ලලා තියෙනවා ලස්සන වෙන්නේ ඔය ලංකාවේ තියෙන දැන් හරි ඊට පස්සේ කියනවා where no traffic ආයෙ මොකද්ද යන්න එක තමයි වැදගත්ම දේ නේ traffic නැහැලු හරි එයාලා මේ පාරවල් ඉස්සර කරනවා මේ වංගු සහිත පාරවල් ඉස්තර කරනවා ට්‍රැෆික් කියන්නේ මාර්ග තදබදයනේ නෝ ට්‍රැෆික් කවදාකවත් ට්‍රැෆික් එකක් නැහැ වේයදාලේ පාරවල් ඉස්තර කරනවා වේයවල තේරුමක් නැහැ නෝ ට්‍රැෆික් කවදාකවත් ට්‍රැෆික් නැහැ කවදාකවත් ට්‍රැෆික් එකකට ඊස් ඇලවුඩ් හරි මෙහෙමයි මෙතන නෝ කියලා තියෙනවානේ ඊට පස්සේ ඒවල් තියෙනවානේ මට කියන්නේ මේ ඉහළ තනි වචනේ මොකද්ද නෝ සහ ඒව එකතු කරලත් මොකද්ද වචනේ? කවදාවත් නැහැ. ඒව නේ නේව. ඒව කියන්නේ කවදාවත් නේ. ඒව කියන්නේ කවදාවත්. නෝ කියන්නේ නැහැ. ඒ කියන්නේ කවදාවත් නැහැ. ඒ කියන්නේ නේව. කවදාවත් නැහැ. ලියන නෝ සහ ඒව එකතු කළාම කවදාවත් නැහැ වෙනවා කියලා. කියන්නේ නේව. එහෙනම් ට්‍රැෆික් එකකට කවදාවත් නැහැලු. Is allowed. අන්න පැසිව් වොයිස් is allowed කියන්නේ ඉඩ දෙනවා. ඉඩ දෙනවා.
is allowed කියන්නේ ඉඩ දෙනවා. එහෙනම් ට්‍රැෆික් එකට කවදාකවත් ඉඩ දෙන්නේ නැහැ. හරි මෙහෙන් එනවා කවදාවත් නැහැ කියන එක. never කියන එක. ඊපස් is allowed කියන්නේ ඉඩ දෙනවා. බල අසර ගලපන හැටි. passive voice එකෙන් ඉඩ දෙනවා. එහෙනම් මොකක්ද දෙන්නේ? කවදාවත් නැහැ ඉඩ දෙනවා. ඒ කියන්නේ කවදාවත් ඉඩ දෙන්නේ නැහැ. කවදාකවත් ඉඩක් දෙන්නේ නැහැ. හරිද ඉඩ දෙන්නේ නැත්තේ ට්‍රැෆික් එකට. හරි ට්‍රැෆික් එකට කවදාකවත් ඉඩක් දෙන්නේ නැහැලු to invade ආක්‍රමණය කරන්න. දැන් to invade කියන්නේ ආක්‍රමණය කරන්න. හරි. මේ පාරවල් කවදාකවත් ට්‍රැෆික් එකට ආක්‍රමණය කරන්න ඉඩක් දෙන්නේ නැහැලු. කියන කවදාකවත් මේ පාරේ ට්‍රැෆික් නැහැ. ඒකයි ඒක තියෙන්නේ. ට්‍රැෆික් එකට ආක්‍රමණය කරන්න ඉඩ දෙන්නේ නැහැ කියන්නේ පාරේ කවදාකවත් ට්‍රැෆික් නැහැ. එහෙනම් හොඳයි නේ. දැන් කොළඹ හැම ගත්තොත් කොච්චර වෙලාවකට ට්‍රැෆික් එකේ ඉඳලා නේ? ප්‍රධාන නගරවල. හරි. හැබැයි මේවා ට්‍රැෆික් නැහැ. ඊට පස්සේ කියනවා and the quiet. Quiet කියන්නේ මොකද්ද? Quiet ඔය ක්ලාස් රූම් එකේ. Quiet කියන්නේ නිශ්ශබ්ද. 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 Peaceful. Peaceful again. Samakami. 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 Nature trails. හරි. දැන් nature trails කියන්නේ සෝභා సౌందර්ය සහිත පාරවල්. සෝභා సౌందර්ය සහිත පාරවල්. ස්වභාවික ලස්සන සහිත පාරවල්. දැන් සෝභා సౌందර්ය සහිත පාරවල්. Trails කියන්නේ පාරවල්. The nature trails කියන්නේ ස්වභාවික ලස්සන සහිත පාරවල්. හරි ඒ කියන්නේ මේකේ තියෙනවා සෝභා సౌందර්ය සහිත සාමකාමී නිශ්ශබ්ද පාරවල්. ඒ කියන්නේ මේ නගරේ පාරවල් තියෙනවා මේ පාර දෙපැත්තේ ලස්සන ලස්සන වනාන්තර තියෙනවා. හරි පොඩි පොඩි වනාන්තර තියෙනවා. ඒක ස්වභාවික වෙන්නත් පුළුවන් කෘත්‍රිමව හදපුවා වෙන්නත් පුළුවන්. කොහොමද වනාන්තර තියෙනවා. ලස්සන සෝභා సౌందර්ය සහිත වනාන්තර තියෙනවා මේ පාර දෙපැත්තේ. සහ ඒ පාරවල් ඒ ප්‍රදේශයේ හරිම නිශ්ශබ්දයි සාමකාමී. හරි. එනවා මේ නගරේ තියෙනවා නගරයක් වෙලා අර වනාන්තර වගේ දේවල් මේ නගරෙත් තියෙනවා. සෝභා సౌందර්ය සහිත සාමකාමී නිශ්ශබ්ද පාරවල් තියෙනවා. That gives. That දාලේ පාරවල් විස්තර කරනවා. Gives ලබා දෙනවා. ඒ පාරවල් ලබා දෙනවා a taste රසයක්. ඒ පාරවල් රසයක් ලබා දෙනවලු of Macaus Macau වල rustic charms. හරි. දැන් rustic කියන්නේ ගැමි පිටිසර. ගැමි පිටිසර. හරි. නැත්නම් charm වදේරු දින charm. දැන් ගැමි නැත්නම් charm නැත්නම් පිටිසර. හරි. rustic ගැමි චාම්ස් කියන්නේ මෙතන ඉංග්‍රීසි වචන චාම්ස් කියන්නේ වශීකරණ දේවල් සිත සතුට කරන දේවල්. දැන් චාම්ස් කියන්නේ වශීකරණ දේවල් සිත ඇදී යන දේවල්. එහෙනම් රස්ටික් ගැමි චාම්ස් කියන්නේ වශීකරණ දේවල්. and details. details කියන්නේ සාමාන්‍ය details කියන්නේ විස්තරනේ. සාමාන්‍ය details කියන්නේ විස්තර. මෙතන details කියන්නේ සැඟවුණ ලස්සන තැන්, හැංගිච්ච ලස්සන තැන්, නැත්නම් සුවිශේෂී තැන්. එහෙනම් අතන ඩීටේල්ස් කියන්නේ සුවිශේෂී තැන්. සුවිශේෂී තැන් නැත්නම් සැඟවිච්ච ලස්සන තැන්. සැඟවුණ සුවිශේෂී තැන් නැත්නම් සැඟවිච්ච ලස්සන තැන්. හරි. එහෙනම් මෙන්න මේ පාරවල් වලින් අපිට රසයක් ලබා දෙනවලු මකාව් කියන නගරයේ තියෙන ගැනි සිත් ඇද ගන්න දේවල් සම්බන්ධයි. ඒ වගේම ගැමි සැඟවිච්ච දේවල් සම්බන්ධයි. හරි. කියන්නේ හැංගිච්ච ස්වභාවික ලස්සන සහිත ස්ථානක් මේ නගරේ තියෙනවා. ඒවා සිත වශී කරන සුළු. ඒකයි මේ කියන්නේ. හරි. Do you like to go to the city of trees? යනවාද? කොහොමද අසන නැද්ද? Yes or no? I like to go there. Okay. I also like to go, sir. Okay, අපි අන්තිම බලමු මේක වීඩියෝ එකක්. හරි.
මේක කලින් පොඩි ඡේදයක් තියෙනවා ඡේද කරගන්නත් ඕනේ හැබැයි ඡේද කරන්න නම් අපිට පැසිව් මතක් කරගෙන ඉන්න ඕනේ හරි ගන්න කරවද මට කියන්න පැසිව් වොයිස් එක අපි අන්තිමට කරේ මොනවද මෙන් පැසිව් වොයිස් වල සිම්පල් සිම්පල් ප්‍රසෙන්ට් වල නෙගටිව් කියලා දුන්නා. පැසිව් වොයිස් වල ප්‍රශ්න කලේ නෑ නේ අපි තාම පැසිව් වොයිස් ප්‍රශ්න තියෙනවා ඒක ටිකක් ඇඩ්වාන්ස් 9 වසරෙන් දැන් තමයි පැසිව් වොයිස් ප්‍රශ්න තියෙන්නේ වෙලා තිබ්බොත් මම ඉස්සරහට කියලා දෙන්නම් ඉස්කෝලේම කරලා කියන්න හොඳේ අපි ග්‍රේඩ් 9 ඉඳන් තමයි ඒක තියෙන්නේ පැසිව් වොයිස් ප්‍රශ්න අපි අන්තිමට බලමු සිම්පල් පාස් සිම්පල් ෆියුචර් කළාට පස්සේ ප්‍රශ්න ටික කියලා දෙන්නම් ඒක ලේසි ප්‍රශ්න අපේ ගොඩක් අයට අමාරුයි අපිට ලේසි හරි ලියා ගන්න මාතෘකාව සිම්පල් පාස් ටෙන්ස් පැසිව් වොයිස් සිම්පල් පාස් කලේ නැහැ නෝ සර් කිට්ටුක සිම්පල් ප්‍රසන් උදාහරණ කීයක් කළාද සිම්පල් ප්‍රසන් කියලා දාලා උදාහරණ කීයක් කළාද ඒ කියන්නේ මම මේ විදිහට දෙපැත්තට වෙන් කරලා කළා නේද මොනවද ලියනවා නම් ක්‍රම දෙකයි එහෙම කළා නේද එහෙම කරේ නැහැ සර් ඔකේ සර් සිම්බල් ප්‍රසන්ටල් නෙගටිව් කරාද කළා කියලා කියනවා සර් නෙගටිව් කියලා දුන්නු ලිව්වේ නැහැ මොනවද සර් ලිකරේ නැහැ කිදු රගල පොඩ වැඩ ගහලා යනකො යනවා පොඩක් අකල WhatsApp කරන්න පුළුවන් කාටද සර් කරේ නැහැ නෙගටිව් ඔව් මම WhatsApp කරන්න පොඩක් ගන්න අන්තිම කරපටි නෑ අනිත් ක්ලාස් එකේ ඔක්කොම ටික කළා. දැන් මං ගාලේ ෆෝන් එකක් නෑ සේව් වෙන්න. හරි අක්සෙප්ට් කරන්න පුළුවන්. මේ දැක කරපු ටික. පැසිව් වොයිස් එක. අන්තිම ටික. අද ගොඩ නේද? සදේ පුළුවන්ද? Wait a minute, sir, I will say. ඉන්න පොඩක් හරි හරි යතරම ප්‍රශ්න ටිකක් අහන්න මට කියන්න පැසිව් වොයිස් කියන්නේ මොනවද පැසිව් වොයිස් කියන්නේ මොනවද මොන වගේ වාක්‍යද කො කියන්න කර්මය මුලට යෙදෙන වාක්‍ය කර්මය මුලට දෙන වාක්‍ය තමයි පැසිව් වොයිස් කියලා කියන්නේ හරි පැසිව් වොයිස් වල සූත්‍රය මොකද්ද object plus am plus pp plus by plus doer ඔව් සාමාන්‍ය පැසිව් වොයිස් සූත්‍රය තමයි කර්මය ප්ලස් ක්‍රියාව ක්‍රියාවට අනිවාර්යෙන් කොටස් දෙකක් තියෙනවා මොනවද ඒ කොටස් දෙක helping verb plus past participle very good excellent helping verb plus pp අන්න එහෙම පාඩම් කරලා තියෙනවා නะ මුලින්ම දාන කර්ම ඊට පස්සේ ක්‍රියාව ක්‍රියාවට කොටස් දෙකයි helping verb එක pp හරි වර්තමාන නම් helping verb එක වෙන්නේ am is are අප එක am is are එක pp දාන වර්තමාන පැසිනවා අන්තිමට දානවා by සමග do ක්‍රියාව කරන කෙනා හරි තනිය පැසිව් වොයිස් වාක්‍යයක් හදන විදිහ කළා නේද? ඔව් සර්. ඔව්. ඉතින් නේද? කොටස් ටික එන කොට. හරි ඔකේ හරි ඔව් හරි thank you හරි හරි ආ හරි thank you
අපි චුට්ටක් තව සිම්පල් ප්‍රසෙන්ට් කරන්න තියෙනවා. අපි සිම්පල් ප්‍රසෙන්ට් දිරුටි කරලා ඉමු. හරි. අපෝ ලියන සිම්පල් ප්‍රසෙන්ට් කියන දකලා මාතුලා. ලියන සිම්පල් ප්‍රසෙන්ට් පැසිව් කියන. හොඳයි කමක් නැහැ. නැවත මතක් කරන එක හොඳයි දැක්කල. හරි. එහෙමයි. හොඳලා ගන්න හිතාර දෙකක්. තනියෙන් පැසිව් වොයිස් වාක්‍ය හදද්දි මේ ක්‍රමය ඉතාමත් වැදගත්. ලියනවා කියන එක වර්තමාන ක්‍රියාවක් නේද? එහෙම නේද? ලියනවා කියන වර්තමාන කාල ක්‍රියාපදයක් නේද? Yes sir. Yes. Yes sir. අපි ලියනවා කියන කොහොමද කියන්නේ? Active voice. ලියනවා කියන active වලින් කියන්නේ කොහොමද? Sir කවුරු හරි subscribe. Right. ඔව්. මයික් එක සද්දයක් කරන පොඩක්. සද්දයක් පොඩක් ඔෆ් කරගන්න. හරි ලියනවා කියලා ක්‍රම දෙකක් තියෙනවා එකක් ඇක්ටිව් අනිත් එක පැසිව් ඇක්ටිව් වලින් ලියනවා කියන්නේ එක්ක රයිට් රයිට්ස් s දාන රයිට්ස් පතුරු ඒක වචන නම් he she වගේ නම් s දානවා they වගේ නම් s දාන්නේ එක්ක රයිට් නැත්නම් රයිට්ස් හරි මට පැසිව් වලින් කියන්නේ කොහොමද ලියනවා කියන්නේ රිටන් හරි රිටන් and is the එක රිටන් රිටන් ඒක මොකක්ද ඒක ආරම්භ කියලා දෙන්න පැසිව් වොයිස් වල ක්‍රියාව හැදෙන ක්‍රම ඒ කියන්නේ ක්‍රියාව හැදෙද්දී ක්‍රියාවට කොටස් දෙකයි ඉන්නේ පැසිව් වොයිස් ක්‍රියාවට කොටස් දෙකයි මොනවද ඒ හෙල්පි වර්බ් එක පාස් පාර්ටිසිපල් පැසිව් ක්‍රියාවට කොටස් දෙකයි හෙල්පි වර්බ් එක තීටි හරි ලියනවා කියන එක වර්තමාන කාල ක්‍රියාවක් ක්‍රියාව වර්තමාන නම් හෙල්පි වර්බ් එක වෙන්නේ ඈම් හරි ඊස් හරි ආ හරි තුනෙන් එකක් ක්‍රියාව වර්තමාන නිසා අනිවාර්යෙන් දානවා හෙල්පි වර්බ් එක ලෙස ඈම් ඊස් ආ තුනෙන් එකක් ලියනවා කියන්නේ ලියනවා කියන්නේ රයිට් ඒකේ පාස් පාර්ටිසිපල් දන්නවා රිටන් ඒක අඩවඩන්නේ හරි එහෙනම් පැසිව් නම් ක්‍රියාව වෙන්නේ PP වලින් විතරමයි PP සමග අනිවාර්යෙන් ඉස්සරහට PP තනියම දාන්න බෑ අනිවාර්යෙන් ඉස්සරහට හෙල්පි වර්බ් එකක් ඕන වර්තමාන නම් හෙල්පි වර්බ් එක ඈම් ඊස් ආ අතීත නම් හෙල්පි වර්බ් එක වෙස් ව අනාගත නම් will be ඔච්චර වර්තමාන නම් ඈම් ඊස් ආ අතීත නම් වෙස් ව අනාගත නම් will be මේ වර්තමාන නිසා ලියනවා වර්තමානනේ එහෙනම් ඈම් ඊස් ආ ලිව්වා නම් වෙස් ලියාවි නම් will be මට අරගෙන මට කරගන්න උයනවා මට උයනවා කියන මොකක්ද ක්‍රම දෙකකින් ඩක් ගාලා ඇක්ටිව් නම් cook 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 ඇසිය නම් ඇම්සයික cook ඇමිසා cook ඇමිසායික cook ගලියගෙන වැඩි ෆයිට් ෆාස්ට් and is at a cook අපි තව දෙයක්ම අවසාන වශයෙන් අතු ගන්න sweep 3 2 දෙකයි ඇක්ටිව් නම් sweep extra sweep නැත්තම් sweeps sweeps ඇසි උනා amisa sweep amisa එක past participle එකෙන් swept ඇසි උනා amisa එක swept හැබැයි ප්‍රශ්න සමහර දේවල් ඇවිල්ලා තියෙනවා At this right fast.
අන්ත ඉක්මන් කරා. අවින් සදේව් නිමේෂ් කය හරි සදව හරිද සලාස් ජනී චට මයික ඔෆ් කරන් ඉන්න අරාදී ඔන් කරන්න එතකොට සද්දයක් එනවා හරි දැන් නම් ඔයාලට පුළුවන් ඕනම වර්තමාන කාල ක්‍රියාවක් ඇක්ටිව් සහ පැසිව් දෙකෙන්ම කියන්නේ ඇක්ටිව් වලින් කියන එක කොහොමද අපි දන්නවන්නේ කර්තෘ ඒකවචන නම් එස් දානවා බහුවචන නම් එස් දාන්නේ පැසිව් නම් අන්නරමයි දාන්නේ මෙතන I හිටියොත් am දාන්න PC වගේ හිටියොත් is දාන්න දේ වගේ බහුවචන හිටියොත් are දාන්න හරි නේද ඔකේ සර් ඔකේ හරි simple present passive is භාවිත කරන්න කොයි දාන්න ආ කියන්න බලන්න ඔයාලා දාන්න simple present passive is භාවිත කරන්න කොයි දාන්නද active is භාවිතේම තමයි එහෙනම් මොනවද to describe mainly habitual actions පුරුදු විස්තර කරන්න ඊට අමතරව සාමාන්‍ය සත්‍යයන් කරුණු ස්වභාවික ක්‍රියා ස්වභාවික සිදුවීම් වගේ දේවල් විස්තර කරනවා simple present passive voice වලින් ඒ කියන්නේ active voice භාවිතයම තමයි සරලවදාලා ලියමු මෙහි භාවිතයන් active voice භාවිතය හා සමාන වේ active voice භාවිතයට සමාන වේ. මේ passive voice කියලා භාවිතය වෙනස් වෙන්නේ නැහැ usage එක සමානයි. මේ භාවිතයන් active voice භාවිතයට සමාන වේ. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් පුරුදු තමයි විස්තර වෙන්නේ. පුරුද්දක් වශයෙන් කරන ක්‍රියා. දැන් අපිට පුළුවන් simple present passive voice සූත්‍රයක් හදාගන්න. හරි මේ සූත්‍ර පාඩම් කරලා තියාගන්න. ඉස්සෙල්ලාම අපි දානවා මොකද්ද? object එක. කර්මය. දැන් පැසිව් වල සබ්ජෙක්ට් කියලා කියන උත්තේ වෙන නිසා හැබැයි කර්මයම තමයි ක්‍රියාවට ලක් වෙන දේ. ඒ සමග දානවා ක්‍රියාව. ක්‍රියාවට කොටස් දෙකයි healthy verb එක තීටි. healthy verb වෙන්නේ am නිසා එකත් එක දානවා past participle. ඒක තමයි healthy verb එක. healthy verb එක තීටි. ඔක තමයි පැසිව් වල verb එක. ඒ සමග දානවා පයි සමග ඩුව කරන කෙනා ක්‍රියාව කරන කෙනා බයි කියන්නේ විසි දෙල පොඩි කරක් ගාලා හලු සූත්‍රය දුන්නා හැබැයි මෙතනදි වැඩගත් හරිය excuse me sir can't we even put that box rest sorry can't we even put that box rest or excuse me ana pura ඉතිරියක් තියෙනවා රෙස් දාන්න පුළුවන්. රෙස් දාන්න පුළුවන්. හරි. ඉතිරිය. ඔන්න මේ දෙක මාරු වෙන්නත් පුළුවන්. බයි ඩුව අන්තිම වෙන්නත් පුළුවන්. හරි, ඔය තමයි සූත්‍රය. රෙස් කියන ඉතුරු කිරිය. හරි, වාක්‍ය ඉතුරු ටික. සාමාන්‍ය හරි තිබ්බත් ඒවා දාන්න පුළුවන්. හරි ඉවරයි සර්. පොඩි මකන්න ඕන. හරි. නිමේෂ් සමින් හරියක්. දැන් අපි දෙන උදාහරණ
නේද ඉවරයි try කරන්න මම වාක්‍යයක් දෙන්නම් ක්‍රිකට් සෙල්ලම් කරනවා ලෝකේ පුරා ක්‍රිකට් සෙල්ලම් කරනවා ලෝකේ පුරාම ක්‍රිකට් සෙල්ලම් කරනවා ලෝකේ පුරා සමේක පරිසිකෝචන නේද ආරවන්න ඕනේ ඔව් ක්‍රිකට් සෙල්ලම් කරනවා ලෝකේ පුරා වාක්‍ය තමයි ක්‍රිකට් සෙල්ලම් කරනවා ලෝකේ පුරා ක්‍රිකට් සෙල්ලම් කරනවා ක්‍රිකට් තමයි කර්මය සෙල්ලම් කරනවා තමයි ක්‍රියාව ඇයි මේක පැසිව් වෙන්නේ සෙල්ලම් කරනවා කියන ක්‍රියාවට ලක් කරේ ක්‍රිකට් කර්මයේ මුල ඒක නිසා පැසිව් වාක්‍යයක් ක්‍රිකට් සෙල්ලම් කරනවා ලෝකේ පුරාම ඕනනම් මිනිස්සු විසි ඒක අනිවාර්ය නැහැ ඕනනම් මිනිස්සු විසි ඒක අනිවාර්ය නැහැ So I send the answer. Okay, good. Excellent. Correct. Cricket sellam karanawa loke pura. Hi. Uttare mokada? Cricket is played all over the world. Cricket is played all over the world. Oh, අපි කියන කර්මය, කර්මය තමයි cricket. කර්මය තමයි cricket. It was again sellam karanawa. Sellam karanawa කියන්නේ passive voice ක්‍රියාවක්. ඇයි passive වුනේ? සෙල්ලම් කරනවා කියන ක්‍රියාව ලක් වෙන එකයි කර්මයේ මුල එහෙනම් ක්‍රියාවට ලක් වෙන දේ මුල ආවොත් මේක පැසිව් පැසිව් නම් කොටස් දෙකයි ක්‍රියාවට එල්ටි වර්බ් එක පීටි සෙල්ලම් කරනවා කියන්නේ ප්ලේ එයාගේ පාස් පාර්ටිකල් ප්ලේට් සෙල්ලම් කරනවා කියන්නේ වර්තමාන ක්‍රියාවක් නේ එහෙනම් එල්ටි වර්බ් එක ඇමීසා ක්‍රිකට් ඒක වචන නිසා ඊස් දා ක්‍රිකට් ඊස් ලෝකේ පුරාම all over the world all over කියන පුරාම ලෝකය the world all over the world ලෝකේ පුරාම by people ඕන by people මිනිස්සු by people අනිවාර්යයෙන් අනිම් පැතිව හදද්දි all over කියන පුරාම හරි බලන්න මේ සූත්‍රය අනුවනේ අපි හැදුවේ මුලින්ම ක්‍රිකට් කර්මය තමයි ක්‍රිකට් ඊට පස්සේ ඇමීසා වලින් ඊස් ගත ක්‍රිකට් ඒක වචන නිසා ක්‍රිකට් ඒක වචන නිසා ඊස් ඊට පස්සේ සෙල්ලම් කරනවා කියන්නේ ප්ලේ යාගේ පීටි ප්ලේට් ඒ වාක්‍ය ඉතුරු ටික රෙස්ට් එක ලෝකේ පුරාම ඕල් ඕවර් ද වර්ල්ඩ් ඕන් නම් බයි සමග බයි පීපල් මිනිස්සු විසින් කියලා දාන්න පුළුවන් මේ තනියෙන් පැසිව් වොයිස් වාක්‍ය හැදලා එහෙම දාන අඩු අත්‍යවශ්‍ය නැහැ හරි තේරුණාද yes sir ලේ පන්තිය පවත්වනවා සතියකට සැරයක්. පන්තිය පවත්වනවා සතියකට වරක්. පන්තිය පවත්වනවා සතියකට වරක්. හරි. I send the answer, sir. Sir, I also send the answer. Very good, excellent. Panti rang kohomada kiyanne? The class. The class. Mona panti de kiyala danna? Ekata the danawa. Pantiyak the class panti nan the class. Pavattenawa. Ah, pavattenawa kiyala kiyala appena panti ene. පන්තියේ පණයිල යමුකුත් පවත් ගන්නෑනේ. ඒ කියන්නේ පන්තියේ කතුරු නෙමේ කර්මය. ඒකට ලක් වෙන්නේ පන්තියේ. පවත්නවා. කර්මය වෙන නිසා මේක පැසිව් වොයිස්. පැසිව් නම් ක්‍රියාවේ කොටස් දෙකයි හෙටින් වර්බ් එක පීටි. පවත්නවා කියන කන්ඩක්ට් නැත්නම් හෝල්. එයාගේ පාස් පාර්ටිකල් කන්ඩක්ටර් නැත්නම් හෙල්ත් කියනවා පුළුවන්. නැත්නම් හෙල්ත්. වඩා හොඳයි කන්ඩක්ටර් මෙහෙවනවා පවත්නවා. පවත්නවා කියද කාලයේ වර්තමානනේ එන හෙල්ති වර්බ් එක ඇමීසා දැන් දාන්නේ ඇම් දිස්දාද පන්ති ඒක වචන ඉස්දාන පන්ති පවත්නවා සතියේ එකපාර වංශදී
අන්තිය පවත්වනවා සතියක පාරක්. හරි නැහැ කියන්නේ නේද? එක හරියට උස. දෙවෙනි එක හරියයි. Sir, Januki is correct. Very good. Sadev is correct. Okay, Hari. Very good. Hari. Ilang. Poson Samarana Baudhyan Visi. Poson Samarana Baudhyan Visi. Hema Urudhaka. Poson Samarana Baudhyan Visi. Hema Urudhaka. Never mind, you come up passive, right? Poson Samarana was summary made a lap in a poson, Carmela. So I sent the answer. Poson Samarana about the missing, So I send the answer. Is it correct? So I also Very send good. The answer. Very good. Excellent. Correct. So is it Buddhists or Buddhism? Buddhists. B capital for pronoun. Agamakne. Agam. Okay. Agamikyone. Is that B for pronoun? B capital. Okay. So is my answer is correct? Wait a minute. Yeah, very good. How's that? You're there, aren't you? Sir, can't. In is wanted. Sorry. Is it okay if we write in every year or every year? Every year. Monkey and a head. Monkey and a head. Hi. Arvina. Sadakana hai thing. Hi. Person samarana. Person na person. Samarana va. Passive unisa kriyavata kotas dekai. Samarana va kiri kriyavata kotas dekai. Helping verb dekai. Past participle. Oh, Samarana can celebrate. Yeah, past participle celebrated. Celebrated. Samarana Vaki at the Kali? Vartamana. Can I help you with bigger? Is. And is that to Nengeka? Poson Nengeka and Nengang is that? Is. Poson is celebrated. Poson Samarana. How do we sing there? By Buddhist. By Buddhist. By Buddhist. Baudhyo is it. E capital, propanoun is that. Am I out there? In every year. Every year in that name. In that name. Hey, to my dear. Poson Samarana about the only thing. Sam was a rakama. Am I out of there? Every can a Sam. Buddhist propanoun B capital. Poson propanoun Ustavagrama P capital. It's a Ustava nomisra. There that name. There was some here. It's a method. I in that way. I hate to the mind. The last thing. But the last thing, both. Next thing, both. Last, next, every. Okay, what's the thing, both? Over the past day, Kale is a mother Padia Pinana. The year can Kale is a mother Padia. Even I'm Mr. Hadda in on that ever done a bit. Again, everyone the past day, Kale is a mother Padia Pinana. Every Mr. Hadda. In on at වගේ නිපාත පද දාන්න බෑ. විශේෂයෙන් in on at දාන්න බෑ. In on at දාන්න බෑ. ඒ උදාහරණයක් සාමාන්‍ය Monday නම් on Monday කියලානේ කියන්නේ. හැබැයි last Monday නම් නිකම් Monday. නිකම් last Monday on last Monday කියන්නේ. ඇයි? Last වලට පස්සේ කාලය සම්බන්ධ පදයක් කියන ඉස්සරහට in on at බෑ. නිකම් last Monday. On දාන්න. Last, next, everything, but I got the Kale Saman the Padia, the year can Kale Saman the Padia. Everything, but it's right in on that down a bit. Last, every end, next. And
number four. ලස්සන ගීත ගායනා කරනවා කවුරු විසින්? මගේ තාත්තා විසින්. ලස්සන ගීත ගායනා කරනවා මගේ තාත්තා විසින් හැමදාම. ලස්සන ගීත ගායනා කරනවා මගේ තාත්තා විසින් හැමදාම. I send the answer, sir. Me too, sir. Okay, very good. Me too, sir. Excellent. Hi. The dad dad if a dad can is spoken. Hata de father kira mali yanna. Hari, last time is in the room. Beautiful songs. Beautiful songs. Sir, fantastic songs. Oh, it's hari awalak ne. සිංදු ගීත songs ගායනා කරනවා ගායනා කරනවා කියන ක්‍රියාවට ලක් වෙන්නේ මෙයානේ එහෙනම් පැසිව් පැසිව් නම් ක්‍රියාවට කොටස් දෙකයි LP verb එක PP ගායනා කරනවා සිං PP sang ආ මම කියන්නේ ගායනා කරනවා කිව්වම අතීතද වර්තමානද අනාගතද වර්තමාන වර්තමාන එහෙනම් LP verb එක ඇමීසා සින්දු බහුවචන එහෙනම් දානවා ආ කියලා. ආ. ලස්සන සින්දු ගායනා කරනවා. කවුරු විසින්ද? Sung by my father. By my father. Sir dad dad. හැමදාම නම් every day. Dad කියන්නේ මේ spoken නම්. ලියදි father කියලා ලියන්න. කතා කරද්දී dad ලියදි father කියලා ලියන්න. If we are dad today is it wrong? ඔව් ලකුණු කපන්න teacher IT තියෙනවා. Spoken කියලා දාලා ලකුණු කපන්න IT තියෙනවා. ලිඛිත භාෂාව නෙමෙයි. සමහර ටීචර් අපු ගමන්න පුළුවන්. ඒක ටීචර් අනුව තමයි ඩිපෙන්ඩ් වෙන්නේ. ඒක වඩා හොඳයි අපේ ආරක්ෂාවට පාද කියලා මේ එක ලියද්දි. ඩයලොග් වලදී ඔන්නෑ ඩයලොග් එකේ ඩෑඩ් දාන්න පුළුවන්. දැන් ලස්සන ගීත ගායනා කරනවා මගේ තාත්තා විසින් හැමදාම ඕනනම් මේ හැමදාම සහ බයි මයි ෆාදර් මාරු කරන්න පුළුවන්. හරි. අපිට අවවාද කරනවා අපිට අවවාද කරනවා අපිට අවවාද කරනවා හැමදාම අපේ ප්‍රින්සිපල් විසින් අපිට අවවාද කරනවා හැමදාම ප්‍රින්සිපල් විසින් එහෙම නේද I send the answer, sir. Sir, I also send the answer. Very good, brilliant. Sir, is my answer is correct? Very, very good. Sade puri avadatti na me advice sir. සීන මේක එස් සී දාන්නේ නවුන් එක නම් එස් දාන්නේ වර්බ් එක තමයි ක්‍රියාවක්නේ එස් දාන්න සර් එවරිඩේ එවරිඩේ මේ අන්තිමටවත් කම අන්තිමටයි වාක්‍ය මැදටවත් කම නැහැ නේද මොනවත් කමක් නැහැ හැබැයි ඉතින් වඩා හොඳ කාලය හා සම්බන්ධ බල අන්තිම දානවා වඩා හොඳයි හැබැයි ඉතින් උත්තරයක් ලෙස දෙකම හරි වඩා හොඳ එවරිඩේ අගට දානවා මොකද කාලය සම්බන්ධ පදයක් නිසා ඒ තමයි අන්තිම දාන එක වඩා හොඳයි. දෙකම හරි අවුලක් නැහැ. මට කියන්නේ අපිට අවවාද කරනවා කිව්වොත් ඇක්ටිව්ද පැසිව්ද? පැසිව්. පැසිව්. වෙයි පැසිව් වෙන්නේ? අවවාද කරනවා කියන ක්‍රියාවට ලක් වෙන්නේ? අපි. අපි.
Now we are advised. අපි ටෙල් කියන සාමාන්‍යයෙන් අස්නේ. හැබැයි අස් දාන්න බෑ පැසිව් වලදී කර්මය උක්ත වෙනවා. අස් කියන කර්මෙන් කර්මය උක්ත වෙනවා. අස්වල උක්තේ වී. අපි අවවාද කරනවා. ක්‍රියාවට කොටස් දෙකයි හෙල්පින් වර්බ් එක පීටි. අවවාද කරනවා ඇඩ්වයිස්. එයාගේ පාස් පාර්ටිසිපල් ඇඩ්වයිස්ඩ්. අවවාද කරන වාක්‍යුවත් කාලයේ වර්තමානයි. එහෙනම් හෙල්පින් වර්බ් එක වෙන්නේ ඇම් නිසා තුනෙන් එකක්. වී එක බහුවචන නිසා ආ. මේ බහුවචන ආදාන. ඒකයි කර්මය උක්ත වෙනවා කියන්නේ. ඒකයි මෙන්න පැසිව් වල සබ්ජෙක්ට් කියලා කියන්නේ. කර්මය උක්තයි. මෙයා බහුවචන නිසා ආවෙනවා. නැත්නම් මෙයාට අනුව ක්‍රියාව තීරණය වෙච්ච නිසා මෙයා උක්තේ වෙනවා. We are advised කියන්නේ අපිට අවවාද කරනවා. අපි තමයි ක්‍රියාවට ලක් වෙන්නේ. කවුරු විසින්ද by the principal? විදුහල්පති විසින්. By our principal. ඔව් අපේ විදුහල්පති දාන්න පුළුවන් නම් හැමදාම නම් everyday. එහෙම වෙනවද? No sir. Never sir. Okay. That we are punished by the principal, isn't it? No sir. No sir. Hi. බලමු දැන් අපි කොහොමද මේකේ ප්‍රශ්න හදන්නේ කියලා. ඔන්න දැන් දැන් තමයි වැදගත්ම පාට් එක. බලමු මේකේ පොසිටිව් නෙගටිව් ප්‍රශ්න හදන්නේ කොහොමද කියලා. හරි. නේද මෙහෙම. පොසිටිව් කියලා ගන්න ටක. පොසිටිව් වාක්‍ය. බලමු පොසිටිව් වාක්‍ය ගන්න නෙගටිව් වලට කොහොමද කියලා. හරි. හරි. කාර් ආනයනය කරනවා ජපානයේ. Car ආනයනය කරනවා ජපානයේ. Cars are imported by China, Japan, Japanese. ජපානයේ. By Japan. ජපානයේ තැනකින්. From Japan. From Japan. From Japan. Cars ආනයනය කරනවා. Are imported. ඒක ඔබ දාවේ. Tentative verb එක PP දාන්න. ආනයනය කරනවා import එයාගේ past participle imported ආනයනය කරනවා වර්තමානයි එහෙනම් helping verb එක am නිසා car බහුවචන ආදාන car ආනයනය කරනවා from japanese ජපානයේ from japan කවුද ආනයනය කරන්නේ දැන් නැති ඒක වැඩක් නැහැ කවුරු ආනයනය කළා වැඩක් නැහැ passive වලදී වැදගත් වෙන්නේ ක්‍රියාව කරන කෙනා නෙමෙයි ක්‍රියාවේ වැදගත් passive වල ක්‍රියාව කරන කෙනා වැදගත් නැහැ ක්‍රියාවයි වැදගත් කාර් ආනයනය කරන එකයි highlight වෙන්නේ. අවුරු ගෙන්නොත් ඒක අදාළ නැහැ. කාර් ආනයනය කරනවා ජපානයේ. හරි මේ වාක්‍ය negative කරන්න. Cars are not imported from Japan. අල්ලේ වෙනා. කාර් ආනයනය කරන්නේ නැහැ. බැටරි not දාන්න. Cars are not imported. කාර් ආනයනය කරන්නේ නැහැ. කොහෙන්ද? From Japan. ජපානයේ. ඒකටද? Fast. මේ are imported are not imported highlight කරගන්න. එහෙනම් passive ක්‍රියාව negative කරන්න බැද්දට not දාන්න දින අර ඉස්සෙල්ල වගේ. active වල වගේම තමයි. not දැම්මම ආනයනය කරන්නේ. So can kill them at command නෑ නේද? ඔව් on them at command නෑ හැබැයි ඒකත් spoken සහ direct වලදී බලන්න. ලියද්දී ආනර් කියලාම ලියක් වඩා හොඳයි. In spoken we can use passive voice. කොහොමද? Yes sir. හරි සිද්දක? We are sir do we can use passive voice in spoken? Yeah yeah. Passive voice ලිඛිත භාෂාව නම් spoken වලදී බාහිර වෙනවා නේද? ඔයාලට බැන්නද? Where you scold it? ඔයාලට බැන්නද? Where you scold it? ඔයාලට බයිනවද? Are you scold it? දොර වැහුවද? Was the door closed? ඔතන බයි ඩයි. බලු ප්‍රශ්නය. කාර ආනයනය කරනවද? ඔබ දන්නේ.
Akash important. Last time you go in, Harley see. When we help you, there is go. When we help you, there is a gun. The Akash important. Akash important. Car and an acre from Japan. Japan and from Japan. Is it in a rush? The Prashna Tela. Help you, there is a gun. Amisa is running under the bed. Prashna. Why are cars imported from Japan? Why are cars imported from Japan? I am an acre. How the an acre? Who are cars imported from Japan? Who's a god and where? Who imported cars from Japan? I mean, my passive willing hand on hand order. By who? How do we see them? Are cars imported from Japan? By whom get a gun? By whom? How are cars imported from Japan? Then I have a look at another pull up. WH question, where's that? By whom is how to get a honey? By whom can how to receive it? Hi. But I will ask the question for negative. Japan and an acre and nether. Our cars not imported from Japan. Oh, not done over the acre and an acre and nether. Not done, done have it. Make us a little bit of it. Madana, take out my empty. Our cars not imported. Our cars not imported. Our an acre and nether. When the Japan is from Japan. They are an acre and nether. What a old now? May Asaha not take a good luck? Aunt Kila had an upper have spoken. Aunt cars imported from Japan. Never got up to them. Aunt not Kilian Abel? Oh, Aunt Demoterdi. Isn't Aunt Demoterdi? Not Danny Castle the Bastard. Better not Demoterdi, Aunt Demoterdi. Are you going to say passive voice? Yes, sir. Sorry? But simple present passive is the handy akin to the spoken wagon. Simple present passive with the handy akin. Funny him. That's no one, any come simple present passive is the handy akin. The lessons are taught by our. A teacher? Very good. Other? Harry Potter is written by Rowley. J.K. Rowley. So, I'm going to ask you a question. I'm going to ask you. Harry Potter is written. So, can I give you an example? Yeah. The Mother Dove was written by Martin Vikramasinghe. That's right, Harry. Patamani of yet. Guru? What are they? Guru? Can I? Yeah. Meals are cooked by my mother every day. Very good, excellent.
කාටුන් බලනවා හැමදාම නරක ළමයි විසින් හැමදාම නරක ළමයි විසින් කාටුන් බලනවා කාටුන්ස් ආර් වොච් බයි බෑඩ් ඇපල්ස් එවරිඩේ කාටුන්ස් ආර් වොච් බයි බෑඩ් ඇපල්ස් එවරිඩේ හරි ඔයාලා එහෙම නැහැ නේද බෑඩ් ඇපල්ස් ඉස් ඕකේ ෆෝ යූස් බිකෝස් ඉට් ඕල්සෝ ඉස් ඕපන් මේ ස්පෝකන් නෝ ඔව් මේ මේ මාධ්‍ය කතා කරන්න දැන් හොඳේ ස්පෝකට් කියලා කිව්වද හරි ලියදි බෑඩ් ඇපල්ස් දාන්න එපා ලියදි නම් bad students at the naughty students you know that so can I give an example yeah Sri Lanka is developed by Ranil Wickremesinghe very good so may I give example yeah that okay. snacks are made by my mother in every afternoon in that bulanda No, sir, every afternoon. Okay, very good. The garden is cleaned by my father once a week. Very good. Hello, look at that. Vegetables are bought by my father. Very good. Hello, we are now, Amma, you see. Hello, we are now, Amma, you see. They are cooked by my mother. They are cooked by my mother. Hello, Kana, Amma, you see. They are eaten by me. They are eaten by me. Hari, ontara idida deval passive link kiyanna puluwa. Hari. English is taught by assist. Very good. Hari. Api unit 7 karanawa naththam pore test ekak karanawa hogiya. Unit 7. Test ekada? टेस्ट क्या करूँ सर? आ टेस्ट क्या करूँ कि नहीं सर? और चांदन दाव, लेकिन प्रजातंत्रवादी मानते हैं? टेस्ट क्या करूँ मैं तो सर? अयो तो नहीं तो नहीं है बे? टेस्ट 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 है माले? टेस्ट क्या करने वाला है? टेस्ट ऑन कहाँ दे रहे हैं यहाँ पे कहाँ ने इट्स ओके सर वी डू टेस्ट इट्स ओके सर बोथ आर लाइक्स सॉरी टू स्टूडेंट्स आर लाइक टू डू टेस्ट वैसे कहाँ दे रहे हैं इधर अरे කමක් නැහැ එහෙනම් අපි ටෙස්ට් එක දෙනවා ඉස්සරහට රෙඩි වෙලා ඉන්න. දිගටම හැමදාම ටෙස්ට් දෙනවා ඉස්සරහට. හොඳේ රෙඩි වෙලා ඉන්න. හරි. එන්න පිටුව 71ට. පිටුව 71. ආ 71ට කලින් 69 තියෙනවා නේ පොඩි එකක්. 27 දැම වැඩ කරලා 69 තියෙනවා. එක ලිපිරක් ගන්න. සරලව පිටුව 69 පුංචි ඡේදයක්. පිටුව 69 6.7 ඊට පස්සේ මම පොඩි ටෙස්ට් එකක් දෙන්නම් පිටුව 69 ඇක්ටිවිටි 6.7 හරි බලන්න ඉතින් මේ මේක කරා මිනිත්තු 6 ඉවරයි read this passage මේ ඡේදය කියවන්න and find සොයන්න passive voice sentences ඔන්න passive voice වාක්‍ය හොයන්න දෙන්න යා හරි හොඳ passive voice වාක්‍ය තියෙනවා ඉතමත් වැදගත් හරි බලන්න සාමාන්‍යයෙන් newspapers වල ඒ වගේ ඉංග්‍රීසි නිවුස් කියද්දි ගොඩක් passive voice භාවිතා වෙනවා බලන්න a day day කියන්නේ මොකද්ද දවස in the life ජීවිතයේ කාගේ ජීවිතයේද of a news reader ප්‍රවෘත්ති කියවන්නේක්ගේ හරි ඒ කියන්නේ ප්‍රවෘත්ති නිවේදකයෙක්ගේ ජීවිතයේ දවසක් මොන වගේද කියලා බලමු හරි ඔයගොල්ලෝ හිතන විදිහට සාමාන්‍ය ප්‍රවෘත්ති නිවේදකයෙක්ගේ දවස Will it be busy? A car bhala? Yes. Yes, goda car bhala very busy, pretty busy. Hari pituwa 69 api katha karanne pituwa 69 yata. Hari, balamu. What is the life of a news reader like? Hari. E mokadde? What like kiyanne mokadda? Mona wageida? Lena what kiyanne mona like kiyanne wage. Mona wageida? What like mona wageida? මොකද්ද is the life
is කියන්නේ වෙනවද මොන වගේ වෙනවද the life ජීවිතය කාගේද of a news reader ප්‍රවෘත්ති කියවන්නෙක්ගේ නැත්නම් ප්‍රවෘත්ති නිවේදකයෙක්ගේ ජීවිතය මොන වගේ වෙනවද හරි ඊට පස්සේ කියනවා to say the least then to say the least කියන්නේ යමක් අඩුවෙන්ම කියනවා නම් යමක් අඩු කරලම කියනවා නම් අඩුවෙන්ම කියනවා නම් සර් කැටියෙන් කියනවා නම්ද ඔව් ඒ අදහස තමයි කැටියෙන් කියනවා නම් හරි very good කැටියෙන්ම කියනවා නැත්නම් අඩු කරලම කියනවා නම් නැත්නම් කැටියෙන්ම කියනවා නම් it is ඒක වෙනවා hectic hectic කියන්නේ මොකක්ද so busy ඔව් very good ඉතා කාර්ය බහුල ඉතාමත් කාර්ය බහුල very busy ඉතාමත් කාර්ය බහුල නැත්නම් කලබල සහිත කලබල සහිත හරි ඒ කියන්නේ කෙටියෙන්ම කියනවනේ ඒක ඉතාමත් කරදර සහිතයි කරදරකාරී දවසක් නැත්නම් ඉතාමත් කාර්ය බහුල දවසක් හරි අනා මේ කියන්නේ මේ නිවුස් කියන කෙනෙක්ම තමයි හරි I always work මම නිතරම වැඩ කරනවා I මම always නිතරම work වැඩ කරනවා මම නිතරම වැඩ කරනවා with සමග මොනවා සමගද tight deadlines tight කියන්නේ තද තද එකට බැඳිච්ච එකට බැඳුන deadlines මොනවද ඒ deadlines කියන්නේ යමක් අවසන් කළ යුතු දවස් යමක් අවසන් කළ යුතු කාල සීමාවන් යමක් අවසන් කළ යුතු කාල සීමාවන් හරි කියන්නේ යමක් අවසන් කළ යුතු කාල සීමාවන් ඒ කියන්නේ ප්‍රවෘත්ති නිවේදකයාට අපි හිතමු පොර නිවුස් සම්පාදනය කරන වෙන්නත් පුළුවන් එයා නිවුස් එඩිට් කරනවා වෙන්නත් පුළුවන් එයාට කියනවා නිවුස් හදලා දෙන්න කියලා මෙන්න මේ දවසේ මෙන්න මේ වෙලාවට කලින් මට නිවුස් මෙන්න මෙච්චරක් ඕන කියලා එයාගේ උසස් ඒ කියන්නේ එයාගේ බොස් බොස්ලා කියනවා ඉතින් ඒ වෙලාවට කලින් අනිවාර්යෙන් එයා දැන් නිවුස් ටික හොයලා දෙන්න ඕන අදාළ ආයතනයට ඒ කියන්නේ channel එකට දෙන්න ඕන හරි එහෙනම් ඒගොල්ලන්ට වැඩ කරන්න වෙනවා ඉතාමත් තද එකට බැඳිච්ච deadlines වලට මේක විස්තර වෙනවා හොඳේ හරි ඊට පස්සේ කියනවා but නමුත් I love මම ආසයි මම ගොඩක් ආසයි the challenge අභියෝගයට අභියෝගයට it provides ඒක සපේන provides සපේන it provides ඒක සපේන නමුත් මම ගොඩක් ආසයි ඒක සපේන අභියෝගයට ඒ කියන්නේ මේ බිසි ෂෙඩියුල් එකකට වැඩ කරන්න වෙන එකට ඒ ආසයිලු. ඒක එන්ජොයි කරන කට්ටිය තියෙනවනේ ඉතින්. ඒ ආසයිලු එකට. සර් ඒක ඉට් වලින් අදහස් කරන්න මොකද්ද? අතනද? සර් ඉට් වලින් අදහස් කරන්න ඉට් රයිට්ස් කියන්නේ ඒක සපේන. ඒක කියන්නේ මේ මෙයාගේ කාර්යබහුල ජොබ් එක මගින් සපේන නැත්නම් මෙයාට ගොඩක් ටයිට් ඩෙඩ්ලයින්ස් වලට වැඩ කරන්න වෙනවනේ. ඒ ටයිට් ඩෙඩ්ලයින්ස් වලට වැඩ කිරීම තමයි ඉට් කියලා අදහස් කරන්නේ. ඉතාමත් කාර්යබහුලව ඩෙඩ්ලයින්ස් වල වැඩ කිරීම තමයි ඉට් කියලා අදහස් කරන්නේ. ඒ කියන්නේ යාගේ රස්සාවේ වැඩ කරන විදිහ. ඒකට ගොඩක් ආසයි. හරි. ඒක සපේන එක. ඒක සපේනවා කියන්නේ අර මෙයාගේ රස්සාව සපේන චැලෙන්ජ් එකට ආස අදහස් කළ එකයි. හරි. ඊට පස්සේ කියනවා මට කියන්නේ මේ දක්වා අපිට පැසිව් වොයිස් වාක්‍යයක් හම්බුණාද? දැන් පැසිව් වොයිස් වාක්‍ය හොයන්න කියලා කියන්නේ. මේ දක්වා ඇක්ටිව් විතරයි හම්බුනේ නේ. මට පැසිව් හම්බෙච්ච ගමන් කියන්න ඕන. දවස පටන් ගන්න කොහමද? අකියේද? At 7 හතට in the morning උදේ හතට මම උදේ හතට මගේ දවස පටන් ගන්නවා. හරි ඒ කියන්නේ මෙයා උදේ හතට නෙමෙයි හැරෙන්නේ. මෙයා උදේ හතට තමයි මෙයාගේ ඔෆිස් එකේ වැඩ පටන් ගන්න. හරි. මෙයාගේ රාජකාරී වැඩ පටන් ගන්නේ උදේ හතට.
and work වැඩ කරනවා till till කියන්නේ මොකද්ද වෙනතුරු තුරු තුරු tech about විතර විතර වෙනතුරු 10 in the night රෑ 10 විතර වෙනතුරු රෑ 10 විතර වෙනකන් වැඩ කරනවා ඒ කියන්නේ පැය කීයක් වැඩ කරනවද උදේ 15 රෑ 10 වෙනකන් 15 මොකෝ ඉතින් ආසද ප්‍රවෘත්ති නිවේදක එක එන්න No. ඔන්න නේ. Yes sir. එයා වැඩ කරනවා පැය 12යි ඔව් පැය 15ක් වැඩ කරනවා. හරි. දවසට පැය 15ක් වැඩ කරනවා. හරිද ඔයගොල්ලෝ පාඩම් කරනවා වගේ නේද? දවසට පැය 15ක් පාඩම් කරනවා නේද ඔයගොල්ලෝ? හරි. ඊට පස්සේ වාරනේ. Most of the time. ඒ කියන්නේ ගොඩාක් වෙලාවට most කියන්නේ බහුතරයක් of the time බහුතරයක් වෙලාවට. ඒ කියන්නේ ගොඩක් වෙලාවට I am expected. What voice is that? Voice. Passive voice. Voice. Hey, passive voice. I am expected. With helping verb and past participle. Very good. I am expected to add the helping verb in now. PP in now. Passive voice is okay, neither? Can I make a passive voice? Yes, sir. Ito what? Mama bala paruttu vena vada, magin bala paruttu vena vada. Magin bala paruttu vena. Koliyakan teru magin bala paruttu vena. Expected කියන්නේ බලාපොරොත්තු වෙනවා. I am expected බලාපොරොත්තු වෙනවා. එතකොට මේක පැසිව් නිසා බලාපොරොත්තු වෙනවා කියන ක්‍රියාව කරන්නේ මම නෙමෙයි. ක්‍රියාවට ලක් වෙන්නේ මම. ඒ කියන්නේ මගෙන් බලාපොරොත්තු වෙනවා කියලා යන්නේ. මගෙන් නොවේ බොස් ලැහෙන් බලාපොරොත්තු වෙනවා. මගෙන් බලාපොරොත්තු වෙනවා. To be well dressed. ඒ කියන්නේ හොඳට ඇඳලා ඉන්නවා කියලා. I am expected to be well dressed. And well dressed කියන්නේ හොඳට ඇඳලා. ඒ කියන්නේ මම හොඳට ඇඳලා ඉන්න ඕන කියලා බලාපොරොත්තු වෙනවා. මගෙන් බලාපොරොත්තු වෙන අනිත් කට්ටිය මම හොඳින් ඇඳලා ඉන්න ඕන කියලා. To be කියන්නේ ඉන්නවා කියලා. To be ඉන්නවා කියලා. Well dressed හොඳින් ඇඳලා. මම හොඳට ඇඳලා ඉන්න ඕන කියලා අනිත් කට්ටිය බලාපොරොත්තු වෙනවා. කවුද බලාපොරොත්තු වෙන්නේ කියලා නැහැ. ඒක වැඩක් නැහැ. මම හොඳට ඇඳලා ඉන්න ඕන කියලා බලාපොරොත්තු වෙනවා. කවුද බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍ය? ඒ ආයතනයේ බොස්ලා තාම ප්‍රවෘත්ති බලන මිනිස්සු ප්‍රවෘත්ති බලන මිනිස්සුත් බලාපොරොත්තු වෙනවනේ එහෙම ඒ ටීවී එක ඉස්සරහට යනවා හොඳට ඇඳලා ඉන්න ඕනේ නැත්නම් ඉතින් ටීවී එක ඔෆ් කරයි හරි ඊට පස්සේ කියනවා of all the work I do කියන්නේ මම කරන all the work සියලු වැඩ all the work සියලු වැඩ I do මම කරන of කියන්නේ වලින් of කියන්නේ වලින් all the work සියලු වැඩ වලින් සියලුම වැඩ වලින් I do මම කරන සියලුම වැඩවලින් මම කරන සියලු රාජකාරි වැඩ breaking news මම breaking news කියන එක පාට යන ටීවී එකේ breaking news කියලා එක පාට එන්න සද්දයක් දාලා මම breaking news කියන්නේ දැන් ලැබෙන ප්‍රවෘත්ති ඔව් breaking news කියන්නේ ලියන සිංහලෙන් නම් කාලීනව වැදගත් එතන මේ වෙලාවට වැදගත් කාලීනව වැදගත් උණුසුම් පුවක් දැන් දුන්නාන ප්‍රවෘත්ති the most exciting වඩාත්ම ශත්‍රුව වෙන එක්සයිටිං කියන්නේ ප්‍රබෝධජනක වඩාත්ම උද්‍යෝගිමත් වඩාත්ම ප්‍රබෝධජනක වඩාත්ම කුතුහලය ඇති කරන ඔය තේරුම් තියෙන එක්සයිටිං ප්‍රබෝධජනක ප්‍රබෝධජනක උද්‍යෝගිමත් කුතුහලය ඇති කරන ඔය තේරුම් සියල්ල ගන්න පුළුවන් හරි එහෙනම් බ්‍රේකින් නිවුස් වෙනවා වඩාත්ම කුතුහලයේ දන වෙන තව වඩාත්ම උද්‍යෝගිමත් ටයිම් වෙලාව in my job මගේ job එකේ මගේ job එකේ වඩාත්ම උද්‍යෝගිමත් වෙලාව breaking news වෙනවා හරි මෙයාට දෙනවා ගොඩක් වැඩ රාජකාරි ගොඩක් තියෙනවා ඒ අතරේ මෙයා උද්‍යෝගිමත් වෙලාව කියලා සැලකන්නේ breaking news කියන එක ඇයි ඒක ගොඩක් මිනිස්සු ආසාවෙන් අහන් ඉන්නවනේ කට අරගෙන ඊට පස්සේ කියනවා I get no breaks මොකද ඒ කිව්වේ I get කියන්නේ මට ලැබෙනවා breaks කියන්නේ විරාම විවේකයක් මට විවේකයක් ලැබෙනවා no කියන්නේ නැහැ එහෙනම් මට විවේකයක් ලැබෙන්නේ නැහැ. මට විවේකයක් breaks intervals ලැබෙන්නේ නැහැ. මට විවේකයක් ලැබෙන්නේ නැහැ. During අතරතුරේ
breaking news. Breaking news කියන අතරතුරේදී breaking news කියන අතරතුරේදී මට විවේකයක් ලැබෙන්නේ නැහැ. නම breaking news නට breaks නැහැ. ඒක දිගට කියාගෙන යනවා. හරි. දැන් සමහර වෙලාවට මුළු දවසෙම breaking news කියන අවස්ථාවක් තියෙනවානේ. අර during the covid කාලේ එහෙම ඊට පස්සේ සහරන් කාලේ එහෙම නේ. මොනවද ඒ කරදරයක් වුණා? Sir, Edward Gumar. ගහන්න සමහර වෙලාවට I am given මොන voice ද? It's passive voice. Passive voice. ඇයි passive වෙන්නේ? Because with the helping word with past participle. Very good. I am given කිව්වහම helping verb එක PP කියන සූත්‍රය තියෙනවා. Give කියන දෙනවා ඒකේ past participle given. එහෙනම් am එක PP. එහෙනම් passive voice. And given කියන දෙනවා passive නිසා දෙනවා කියන සරල ලක්ෂණය මම. ඒ කියන්නේ මම දෙනවා නෙමෙයි මට දෙනවා. කර්මයේ මුල. මට ලබා දෙනවා. පැසිව්. සමහර වෙලාවට මට ලබා දෙනවා විතර only පමණක් half an hour පැය භාගයක් විතර. සමහර වෙලාවට මට පැය භාගයක් විතරයිලු දෙන්නේ. මොකටද? To collect information. To collect එකතු කරන්න. හරිද? සමහර වෙලාවට sometimes I am given මට දෙන්නේ only half an hour. පැය භාගයක් විතරයි මට දෙන්නේ to collect එකතු කරන්න information. ඒ කියන්නේ information තොරතුරු තොරතුරු. හරි. ඒ කියන්නේ මේ news එහෙම හොයන්නේ බෑ. News හොයන්නත් ඕන. තොරතුරු එකතු කරන්න ඕන. News හොයන්න. ඒ කියන්නේ තොරතුරු එකතු කරන්න මට සමහර වෙලාවට දෙන්නේ පැය භාගයක් විතරයි. හරි. ඊට කොහේ හරි මොන හරි අපි හිතමු කොහේ හරි මොන හරි අනතුරක් වෙනවා. අපි හිතමු මාර්ග අනතුරක් වෙනවා. රිය අනතුරක් වෙනවා. නැත්නම් බෝම්බයක් පුපුරනවා. එහෙම වෙන්න එපා. එහෙම වෙනවා කියලා හිතමු නිකමෙට. එහෙම වුණොත් සග්ගාල මේ වෙලාවේ බොස් කියනවා පාඩ පැය භාගයක් දෙනවා. ගිල තරතුරු හොයන්න දැස වාර්තා කරන්න. පැය භාගයක් දෙලා ඔක්කොම තරතුරු හොයලා ඒව එඩිට් කරලා දැස ලස්සන නැදගෙන ගිහලා ඒක වාර්තා කරන්නත් ඕ. හරි. And go live. Go live කියන්නේ මොකද? සජීවීව සජීවීව ඉන්න. සජීවීව ඉන්න for සඳහා the newscast. ඒ newscast කියන්නේ ප්‍රවෘත්ති විකාශය. ප්‍රවෘත්ති විකාශය. ප්‍රවෘත්ති විකාශය. සමහර වෙලාවට මට පැය භාගයක් විතරයිලු දෙන්නේ. ඔක්කොම තොරතුරු හොයාගෙන ප්‍රවෘත්ති විකාශය සඳහා සජීවීව ඉන්න. ඔක්කොම ප්‍රවෘත්ති හොයාගෙන තොරතුරු හොයාගෙන වාර්තා කරන්න පැය භාගයක්ලු දෙන්නේ. ඊට පස්සේ කියනවා එඩිටින්. So this sentence also a passive voice sentence. Oh. Yes sir. Very good. දැන් ඔය I am given වාක්‍ය ඉදි ගහන්න. ඊට පස්සේ තියෙන passive voice වාක්‍යයක්. Very good. Editing. මොකද editing කියන්නේ? සංස්කරණය කිරීම. ලියන සංස්කරණය කිරීම. ඒ කියන්නේ මොකක්ද? සංස්කරණය කරනවා කියන්නේ? අනවශ්‍ය දේවල් ඉවත් කරලා ඔව් අඩුපාඩු හදනවා. අඩුපාඩු හදනවා. වැරදි හදනවා. අනවශ්‍ය දේවල් ඉවත් කරනවා. අඩුපාඩු හදනවා. කියන්නේ සංස්කරණය කිරීම. සෙන්ටර් සෞත් එකතු කරලා කවුරුහරි ගෙනත් දෙනවා. මොනවාරි වාක්‍ය ටිකක් ගෙනත් දෙනවා. මේ වාක්‍ය වල වැරදි තියෙනවා. ව්‍යාකරණ වැරදි තියෙන පුළුවන්. ග්‍රාමර් මිස්ටේක්ස් තියෙන පුළුවන්. නොගැලපෙන වචන තියෙන්න පුළුවන්. ඒ වයින් කළා අර වැරදි අඩුපාඩු හදන එක තමයි සංස්කරණය කිරීම කියලා කියන්නේ. අනවශ්‍ය වචන ඉවත් කරලා දාන එක පස්සේ. සංස්කරණය කිරීම එඩිටින් and writing. Writing කියන්නේ ලිවීම. ප්‍රවෘත්ති ලියන එක. සංස්කරණය කිරීම හා ප්‍රවෘත්ති ලිවීම. ලිවීම is done. Is එක PP. Is එක PP. Is done කියන්නේ කරනවා. කරනවා. හරි. එතකොට මොන වොයිස්ද? Helping verb එක PP. එහෙනම් passive voice.
يعني ඊස් දැන් කියන්නේ සිදු කරනවා සංස්කරණය කිරීම සහ ලිවීම සිදු කරනවා ඊස් දැන් කරනවා ඒක පැසිව් වොයිස් වාක්‍යයක් within ඇතුළත ලියන within කියන්නේ ඇතුළත a few කිහිපයක් කිහිපයක් seconds තප්පර තප්පර කිහිපයක් ඇතුළත එහෙනම් තප්පර කිහිපයක් ඇතුළත සංස්කරණය කිරීම සහ ප්‍රවෘත්ති ලියන එක කරනවා ප්‍රවෘත්ති හොයාගත්තට පස්සේ තප්පර කිහිපයක් ඇතුළත මෙයා ඒවා වැරදි අඩුපාඩු හදලා ඊට පස්සේ ප්‍රවෘත්ති ටික ලියලා දානවා හරි ගාලා ඊට පස්සේ කියනවා I often often කියන්නේ නිතරම මම නිතරම මේ මට කියන්නේ ඇයි මෙච්චර මේ හදිස්සියට මේවා කියන්නේ මොකක් හදිස්සිය වෙන්නේ තප්පර කිහිපි ප්‍රවෘත්ති හදලා මොකද මෙච්චර කියන හදිස්සිය ඉතින් තව පැයක් විතර ගන්න පුළුවන් ප්‍රවෘත්ති කියන්නේ ප්‍රවෘත්ති හොයාගත්තට පස්සේ තව පැයක් විතර කියන්න පුළුවන් නෑ එච්චර හදිස්සි අනිත් channel වලට කලින් කියන්න news first නේ අනිත් channel වලට කලින් ඔක්කොම කියන්න ඕන ටක් ගාලා તો තමයි මේ channel එක වටා මිනිස්සු ගොඩ ගැහෙන්නේ ඒ news බලන්න එතකොට ඉක්මනට කිව්ව තමයි මිනිස්සු මිනිස්සු news බලන්නේ හරි හරි අපේ ඉන්නනේ ප්‍රවෘත්ති නිවේදක අද දෙරණ හැම ඉන්නානේ හරි මෙසල් එහෙම අද දෙරණේ වැඩ කරන්නේ හරි බලන්න I often often කියන්නේ මොකද නිතරම නිතරම have have කියන්නේ තියෙනවා මට නිතරම තියෙනවා opportunities ඒ කියන්නේ මොනවද opportunities අවස්ථා අවස්ථා මට නිතරම අවස්ථා තියෙනවා මට නිතරම අවස්ථාවන් තියෙනවා to work වැඩ කරන්න ඒක active ද passive ද active active මට තියෙනවා කියොත් ඒක active කර්මය මුල නෙමෙයි active මට නිතරම තියෙන අවස්ථා නිතරම අවස්ථාවන් තියෙනවා to work වැඩ කරන්න කාත් එක්කද with සමග යහපැත්ත යහපැත්ත extraordinary people ඒ කියන්නේ අසාමාන්‍ය මිනිස්සු يعني extraordinary අසාමාන්‍ය අසාමාන්‍ය මිනිස්සු නැත්තම් ඉතාමත් විශිෂ්ට අති විශිෂ්ට මිනිස්සු ඒ අසාමාන්‍ය මිනිස්සු කියන්නේ භූතය වගේ මිනිස්සු නෙමෙයි හොඳේ ඉතාමත් අති විශිෂ්ට මිනිස්සු ඒ කියන්නේ ප්‍රවෘත්ති නිවේදක නිතරම ප්‍රවෘත්ති සාකච්ඡා කරනවා නම් ඉතාමත් ප්‍රසිද්ධ ව්‍යාපාරිකයෝ ප්‍රසිද්ධ ක්‍රිකට් ක්‍රීඩකයෝ නළු නිළියෝ ඊට පස්සේ අයිලන්ඩ් රැන්ක්ස් ගත ශිෂ්‍යයෝ හරි වගේ ඉතාමත් විශිෂ්ට මිනිසුත් එක්ක මේගොල්ලෝ සාකච්ඡා කරනවා එහෙනම් මේගොල්ලෝ ආශ්‍රය කරන්නේ මේගොල්ලෝ වැඩ කරන්නේ අති විශිෂ්ට මිනිස්සු එක්ක අසාමාන්‍ය මිනිස්සු එක්ක ඒ වගේම හවුද පොලිටිෂියන් ඔය කියන්නේ ඒ දේවල් විස්තර කරනවා politicians සිංහල වචන කියන ඊට පස්සේ සමාජයේ ගොඩක් අය ආදරය කරන කට්ටිය. ඒ කියන්නේ ක්‍රීඩක ක්‍රීඩිකාවෝ, ගායක ගායිකාවෝ, නළු නිළියෝ ඒවයි කට්ටිය. සාමාන්‍යයෙන් ඔය සිංහලෙන් කියන්නේ ප්‍රභූවරු කිය. ප්‍රභූවරු සිංහල වචනේ ප්‍රභූවරු. නැත්තම් ඊට වඩා ගැලපෙන්නේ ඉතින් ප්‍රභූවරු කියලා දැන් ඇමතිලාටත් කියනවනේ. වඩා හොඳ දන්න වචනේ දැන් සනි වචන ගන්න අමාරු සිංහලෙන්. සමාජයේ ආදරයට සහ ගෞරවයට ලක්වන අය එහෙම කියලා තමයි හිතන්න පුළුවන්. සාමාන්‍ය සෙලිබ්‍රිටීස් කියන්නේ නළු නිළියෝ, ගායක ගායිකාවෝ, ක්‍රීඩක ක්‍රීඩිකාවෝ සමාජයේ කැපී පෙනෙන ජනප්‍රිය චරිත. හරි. සාමාන්‍යයෙන් දේශපාලනඥයන් සහ සෙලිබ්‍රිටීස්ලා ආ ඉන්ටර්විව් අන්න ආයක පීපි මොන වොයිස්ද? ආයක පීපි පැසිව් වොයිස්. ඒක පැසිව් වොයිස් වාක්‍යයක් ඉරි ගන්න. ඒක පැසිව් වොයිස් වාක්‍යයක්. ආ ඉන්ටර්විව් කියන්නේ සම්මුඛ පරීක්ෂණයට ලක් වෙනවා. එතකොට සම්මුඛ පරීක්ෂණ ලක් කරනවා සම්මුඛ පරීක්ෂණ ලක් කරනවා කියන ක්‍රියාව කරන්නේ පොලිටිෂන්ස්ලා සහ සෙලිබ්‍රිටිස්ලා නැත්නම් ක්‍රියාවට ලක් වෙන්නේ ඒගොල්ලෝද ක්‍රියාව කරන්නේ ඒගොල්ලෝ ක්‍රියාවට ලක් වෙන්නේ ක්‍රියාවට ලක් වෙන්නේ ඒගොල්ලෝ නේ හරි එහෙනම් මේකෙන් කියන්නේ මොකද්ද පොලිටිෂන්ස් සහ සෙලිබ්‍රිටිස් ආ ඉන්ටර්විව් කියන්නේ පොලිටිෂන්ස් සහ සෙලිබ්‍රිටිස්ලව එයාලව සම්මුඛ පරීක්ෂණයට ලක් කරනවා දේශපාලනඥයන් සහ සෙලිබ්‍රිටිස්ලව සම්මුඛ පරීක්ෂණයට ලක් කරනවා by me මා විසින් මා විසින් also ගැන අල්තා යන්න also ඒ කියන්නේ ඒගොල්ලන්වත් සම්මුඛ පරීක්ෂණයට ලක් කරනවා මා විසින් ඒ කියන්නේ මට chance එක හම්බෙනවා දේශපාලනඥයෝ එක්ක
සම්මුඛ සාකච්ඡා කරන්න. ඒවලම ඉන්ටර්වියු කරන්න මම. දැන් මට පුළුවන් ඇමෙතිලාව ඉන්ටර්වියු කරන්න. ඒ වගේ මට පුළුවන් ගායක ගායිකාවන් නළු නිළියන් ක්‍රිකටර්ස්ලා වහෙම ඉන්ටර්වියු කරන්න මට පුළුවන්. හරි. ඒක ලොකු chance එකක්. With all this work මේ සියලු වැඩ සමග with කියන සමග all බලමු අපි. With all with සමග all සියලු this work මේ වැඩ සියල්ලත් එක්ක මේ වැඩ සියල්ල සමග sometimes සමහර වෙලාවට the letters and emails so that sentence is passive voice බලමු අපි letters yes. ලියුම් සහ emails ලියුම් සහ email send send කියන්නේ එවන එවන to me මට එවන ලියුම් සහ email සමහර වෙලාවට මට එවන ලියුම් සහ email answered එක පීපී passive voice නේ passive voice වාක්‍ය answered කියන්නේ උත්තර ලියනවා උත්තර ලියනවා පිළිතුරු සපයනවා ඒ කියන්නේ මට එවන email සහ ලිපි වලටත් පිළිතුරු ලියනවා දැන් මෙතන පිළිතුරු ලියනවා කියන ක්‍රියාවට ලක් වෙන්නේ ලියුම් සහ email කර්මයේ මුල ඒක නිසා passive හරි සමහර වෙලාවට මට එවන email සහ ලිපි වලටත් පිළිතුරු ලියනවා by me මා විසින් ඒ කියන්නේ email සහ ලියුම් වලට පිළිතුරු ලියන්න ඕන මම තවත් වැඩ ඉවරයක් නැහැ ඊට පස්සේ කියනවා every day හැම දවසක්ම is different වෙනස් වෙනවා is වෙනවා different වෙනස් හැම දවසක්ම වෙනස් වෙනවා and new ඒ වගේම අලුත් වෙනවා to me මට මට හැම දවසක්ම අලුත් වෙනවා ඒ වගේම වෙනස් වෙනවා අලුත් ඒක පැසිව්ද no it's not passive මේක active හරි පොර හැම දවසම තමයි උක්තේ ඒක is තියෙන වාක්‍යයක් ඒ කියන්නේ නිකම්ම helping verb තියෙන වාක්‍යයක් හරි එහෙනම් අපි news reader කෙනෙක්ගේ life එක මොනවා ගැනද කියලා ඉගෙන ගත්තා yes a video game හරි ඔව් දැන් පුංචි game එකක් වගේ තමයි යන්නේ ඊට පොඩ්ඩක් ඔයාලා activity ගන්න කොටක් යන්න take your activity book එන මාතෘකාව ට්‍රාන්ස්ලේෂන්ස් ඇක්ටිවිටිය ස්පෝකන් නෙමෙයි ඇක්ටිවිටි එන ට්‍රාන්ස්ලේෂන්ස් කිය ත Then translations get up. Hari, then palayne. Palayne ke liye hai. Oba kee watawak France ekata gihilla tiyenawada? Oya kee watawak France ekata gihilla tiyenawada? Oya kee watawak France ekata gihilla tiyenawada? How many times did you been to France? To France? හරි බලමු. මේ මෙලියෙන් දෙන්නේ නේ. try කරමු ටිකක්. ඔයා කී වතාවක් ෆ්‍රාන්සියට ගිහිල්ලා තියෙනවද? ඒ ට්‍රාන්ස්ලේෂන් ස්පෝකන් වලට වගේම ලියද්දිත් වැඩගත්. එන ලබන 35ක් ඉස්සරහට. ඔයා කී වතාවක් ෆ්‍රාන්සියට ගිහිල්ලා තියෙනවද? How many times did you have been to France? බලමු. ගිහිල්ලා තියෙනවා මොන මොන ටෙන්ස් එකද ලා තියෙනවා කිව්වොත් ප්‍රසන්ට් ප්‍රසන්ට් පර්ෆෙක්ට් ප්‍රසන්ට් පර්ෆෙක්ට් හරි ඊ වතාවක් මෙන්න how many times කියන කී වතාවක් තියෙනවාද have ගිහිල්ලා been where are you ගිහිල්ලා තියෙනවාද එයි මම ගෝල් දාන්න නැත්තේ එයි have you gone දාන්න නැත්තේ ගෝන් දැම්ම නම් තාම ප්‍රංශේ. ගෝන් දැම්ම තාම ප්‍රංශේ. නේ වෙරි ගුඩ්. පීට් කියන්නේ ගිහිල්ලා ඇවිත් නිසා. වෙරි ගුඩ්. How many times have you been? ඔයා කී වතාවක් ගිහිල්ලා තියෙනවද? කොහෙදද? To France. ප්‍රංශයට. To France. ඔයා ප්‍රංශයට කී වතාවක් ගිහිල්ලා තියෙනවද? How many times කී වතාවක් ඔයා ගිහිල්ලා තියෙනවද?
තැනක් නිසාට උදානම් පංශයට. හරි මට how many times දාලා වාක්‍යයක් කියන්න මේ වගේ. How many times have you been to America? Very good. වාක්‍ය වතාවක් කරවිලා කාලා තියෙනවාද? How many times have you how many times have you eaten bitter gourd? How many times have you eaten bitter gourd? What's your answer? Umpteen times, right? Once in a blue. So can I give an example? Yeah. How many times have you met doctors? Very good. How many times have you eaten my chocolate on the sly? Very good. ඔයා කීවතාවක් ජනාධිපතිව සජීවව හම්බෙලා තියෙනවද? How many times have you met the president of Sri Lanka in the flesh? Very good. How many times? Okay. How many times have you played computer games on the sly? Very good. Passive work at you? Passive that name. Oh, no, no. Passive that name. Next one. අපිට අපේ වැට හදවා ගන්න වේවි. අපිට අපේ වැට හදවා ගන්න වේවි. අපිට අපේ වැට හදවා ගන්න වේවි. We have to make our fence. එහෙමද? හදවා ගන්නවා. අපිට මේ හදන්නේ හදවා ගන්නවා. We have to make our fence by මේ හදවා ගන්නවා කියන්නේ මේ අලුත් වැඩියා කරනවා. හරි අලු හදනවා කියන්නේ අලුත් වැඩියා කරනවා. වැටක් වගේ රිපයර් දාන වැඩි හරි හදව ගන්න අලුත් වැඩිය කරන ගෙට් මෙන්ඩ හරි අපිට අලුත් වැඩිය කරව ගන්න වේවි ගෙට් සමග පීපී ඒ දේ කරව ගන්නවා කියන්නේ ඔයා නෙමෙයි කරන්නේ වෙන කෙනෙක් නවා කරව ගන්නවා ගෙට් සමග පීපී අපිට හදව ගන්න වේවි මොකද්ද හදව ගන්න මොකද්ද අපේ වැට ඒක දාන්න බැද්ද අපේ වැට our fence අපිට අපේ වැට හදව ගන්න වේවි fence කියන්නේ වැට එහෙනම් කියමු බලන්න මට මගේ නිවස පේන්ට් කරව ගන්න වුණා I had to get my home painted very good මට මගේ කොණ්ඩෙ කපා ගන්න වුණා කපව ගන්න වුණා I had to get my hair cut. අන්තර්ජාලය සොයා ගැනීම නවීන තාක්ෂණයේ දියුණුවට ඉතා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා අන්තර්ජාලය සොයා ගැනීම නවීන තාක්ෂණයේ දියුණුවට ඉතා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා රචනාවලට එහෙම වැදගත් වගේ වාක්‍ය අන්තර්ජාලය සොයා ගැනීම නවීන තාක්ෂණයේ දියුණුවට ඉතා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා එතන අන්තර්ජාලය සොයා ගැනීම ඒ තමයි වාක්‍ය යුක්තේ මේ ඉතා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා මොකටද නවීන තාක්ෂණයේ දියුණුවට foundation of internet is අන්තර්ජාලය සොයා ගැනීම ඉතා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා මොකටද
නවීන තාක්ෂණයේ දියුණුවයි. Foundation of internet is become very useful for modern technology. Okay, bale bale kon try eka. A good attempt. Others? Finding internet will be අරිනා සලා ගැනීම කියන්නේ මේ මේ එහෙම ෆයින්ඩ් නෙමෙයි. අද දුරකතරේ හොයාගත්තා. ටීවී එක හොයාගත්තා. ඒ කියන්නේ මොකද්ද? ඒ සලා ගැනීම. ඒ කියන්නේ හඳුන්වා දීම ඔය කියන්නේ. එයා පදින්. Invention. Invent හඳුන්වා දෙන එක. ඒක සලා ගන්න මොන හරි අලුතින්. අලුතින් යමක් සලා ගැනීම. Invention. අලුතින් සලා ගැනීම. ඒ කියන්නේ හඳුන්වා දීම. Invention of Internet. අන්තර්ජාලය සොයා ගැනීම වෙලා තියෙනවා. දැන් මෙතන නම් ඉතින් කැපිටල් දාන්න ඕනේ නැහැ. අන්තර්ජාලය සොයා ගැනීම වෙලා තියෙනවා. වෙලා තියෙන්නේ කොහොමද? Has been. Has been වෙලා තියෙනවා. Been වෙලා has තියෙනවා. අන්තර්ජාලය සොයා ගැනීම තමයි වාක්‍ය උත්තරය. ඒක වෙලා තියෙනවා has been. ඉතා ප්‍රයෝජනවත්. Very useful. Very useful. ඉතා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා. මේක තමයි verb එක. වෙලා තියෙන මොනවද? ඉතා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා. අන්තර්ජාලයේ සොයා ගැනීම ඉතා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා. මොකදද? නවීන තාක්ෂණයේ දියුණුවට. දියුණුව සඳහා කියන එක කියන්නේ සඳහා for දියුණුවට. For the improvement, development ගන්න පුළුවන්. Improvement, development ඒත් හරි. වඩා හොඳයි. Advance කියන දියුණුව වෙනවා. Advancement දියුණුව. Okay දියුණුවද? Of modern technology. Very, very good. Of. මෙන්න මේකේ කියන්නේ of දානවා. නවීන තාක්ෂණය modern technology. Modern technology. නවීන තාක්ෂණයේ දියුණුව සඳහා ඉතා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා මොකද්ද? අන්තර්ජාලයේ සොයා ගැනීම. අන්තර්ජාලයේ සොයා ගැනීම ඉතා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා මොකටද? නවීන තාක්ෂණයේ දියුණුව සඳහා. නවීන තාක්ෂණයේ දියුණුවට. තේරුණාද? Yes sir. හොඳ වාක්‍යයක් නේද? SS දීදී මට අහන්න. හරි. ඊළඟට හරි වැටක දිග වාක්‍යයක් හද ඉරිවැන් විසරයි කරන්න ජනාධිපතිගේ පැමිණීම අපේක්ෂාවෙන් ජනාධිපතිගේ පැමිණීම අපේක්ෂාවෙන් මිනිස්සුන්ට එතන ගොඩක් වෙලා රැඳී ඉන්න සිද්ධ වුණා ජනාධිපතිගේ පැමිණීම අපේක්ෂාවෙන් මිනිස්සුන්ට එතන ගොඩක් වෙලා රැඳී ඉන්න සිද්ධ වුණා කියන්නේ මිනිස්සුන්ට ගොඩක් වෙලා රැඳී ඉන්න සිද්ධ වුණා එතන. ඇයි? ජනාධිපතිගේ පැමිණීම අපේක්ෂාවේ. ලියද්දි එහෙමයි ලියන්නේ. ඉතලා යන්නේ මිනිස්සුන්ට රැඳී ඉන්න සිද්ධ වුණා එතන ගොඩක් වෙලා. People had to wait because of the expecting of president. ඔව්. මිනිස්සුන්ට සිද්ධ වුණා එතන රැඳී ඉන්න ගොඩක් වෙලා. ඇයි? ජනාධිපතිගේ පැමිණීම අපේක්ෂාවේ. People had to wait in there because of arrival of president. Okay. හරි. බලමු අපි. Very good. මිනිස්සුන්ට සිද්ධ වුණා කොහොමද කියන්නේ? People had to. මිනිස්සුන්ට people මිනිස්සුන්ට සිද්ධ වුණා. Had to. මොකද කරගෙන ජොක් තියන් ඉන්න හොඳ කරන්නේ. බලා ඉන්න. Wait. රැඳී ඉන්න. බලා ඉන්න. මිනිස්සුන්ට රැඳී ඉන්න සිද්ධ වුණා. එතන. ඕකට ගහන වෙනම ස්ප්‍රේ එකක් තියෙනවා. සදේ සද්දයක් එනවා. මිනිස්සුන්ට එතන ඉන්න සිද්ධ වුණා. ගොඩක් වෙලා. ගොඩක් වෙලා නෝ. ගොඩක් වෙලා කො? සතලා කො?
Oh, what are the four that for a long time? For such a long time. What up for a long time. What up this? Expecting the enrollment of president. Oh, Minisunta Ethan, what up with our Adina Sidduna? Wages. Hi. Balapurutu. Expecting, hoping, anticipating, Danapuro. Hoping, Balapurutu. That's not what you're in anticipation of. Aduvali can get the Dasana Basha. In anticipation of then Balapurutu. In anticipation of Balapurutu. What about the family email? Family email now? Arrival. Kagan, Janadipati Gay of the president. The president Janadipati. Janadipati Gay now of the president. In a Janadipati Gay, family in Balapur of Twin, Minister Tetan Godapilla and the Indesid Dono. Obo homework karanne naththam obata danuwam kala yuthui. Obo homework karanne naththam obata danuwam kala yuthui. If you don't do your homework, you had to go. Obata danuwam kala yuthui. Obata danuwam kala yuthui. You should face the music. Punish by me. Ah, balam api. You should be face the music. Hari balam api. Eki balada makalada bodde. Okay, sir. Hari, balam api. Me yata peela liwa peela da yata liwa peela da walada. Eka peela peena ne. Tutta peena sir. Me natta kiyana. Hari. Oya karana kiyanne kohomada? You do. You do oya karana. Oya karanne naththam? If you don't do. You don't do oya karanne. Oya karanne naththam if you don't do. ඔබ කරන්නේ නැත්නම් මොනවද? Homework නැත්නම් මගේ නිකම්ම homework නේ. තයි ඔය homework කවුලක් නැහැ. ඔයා homework කරන්නේ නැත්නම් මොකද ප්‍රතිඵලය? You oya යුතුය නම් ආ මට කියන්නේ මේ ටික දැන් ඔයාට දඩුවම් කළ යුතුයි කිව්වොත් active ද passive ද? Passive. Passive නේ ඇයි දඩුවම් කරනවා කියන ක්‍රියාව කරන්න ඔයා නෙමෙයි ඒ ක්‍රියාවට ලක් වෙන්නේ ඔයා හරි මේ should එක passive වෙන should be දානවා කියලා දීලා දිනවා නේ මම ඉතින් yes sir should එක passive වෙන should be දානවා ඒ සමග past participle should be punished should be face the music face the music කියන දඩුවම් ලබනවා නේ දඩුවම් කරනවා නෙමෙයි දඩුවම් කළ යුතුයි sir you are punished ඒ ඔයාට දඩුවම් කරනවා Okay. ඒ වෙලා නැහැ නේ බලන්න. No sir. Hi. I can deeply remember. Okay. Hi. එකේ ගියම් බලන්න එහෙනම්. දැන් මේ අලුත් දේවල් මේක තියෙනවද? පරදනා කරේ වර්ගයේ ඉඳලා අලුත් දේවල් ඉගෙන ගන්න. හරි. හරි. නවසීලන්තේ ඉඳන් ඊයේ ආපු මාමා මොනවද ගෙනාවේ? නවසීලන්තේ ඉඳන් ඊයේ ආපු මාමා මොනවද ගෙනාවේ? What did you ගෙනාවේ මාමා විසින්? මොන මාමාද නවසීලන්තේ ඉඳන් ආපු? What did the uncle bring to you from that who came from the New Zealand? Okay, hari, very good. අපි කියලින්ම අහුව passive වලින් මොනවද ගෙනාවේ කියලා හරි ඉස්සෙල්ලා. මොනවද ගෙනාවේ? මොනවද ගෙනාවේ passive? What was brought? Very good. What was brought?
Very good. Manavada kiyanne what? Manavada kiyanne what? Genave was brought. What was brought by my uncle who came from New Zealand? Very good, excellent. What was brought manavada genave? අයි මේ ගෙනාවේ කියන එක මෙහෙම දැම්මම ඉතින් මම කියලා දෙන්නම් මේ ගෙනාවා කියන ක්‍රියාවට ලක් වෙන්නේ මේ මොනවද කියන දේයි අපි හිතමු ගෙනා චොකලට් ගොඩක් ඒ තමයි මේ මොනවද කියලා ඇහුවේ හරි මොනවද තමයි කර්මය ඒ කර්මය මොන පැසිව් පැසිව් ක්‍රියාවට කොටස් දෙකයි හෙල්පින් වර්බ් දෙක පීපි ගෙනාවා කියන අතීත නිසා වෙස් හරි වෙල් හරි දාන්න ඕනේ වට් කියන එක ඒකවචන එකයි වෙස් දාන්න ගෙනාවා කියන්නේ බ්‍රින් එයාගේ පීපි බ්‍රොට් එහෙනම් මොනවද ගෙනාවේ වට් වස් බ්‍රොට් අවුරු විසින්ද බයෝ අංකල් ඔයාගේ මාමා විසින් මොනවද ගෙනාවේ ඔයාගේ මාමා විසින් මොන මාමාද අපිට මාමා විස්තර ගන්න පුළුවන් හූදාල මේ අලුත් දේවල් හූ වලින් මාමා විස්තර ගන්න පුළුවන් මොන මාමාද කියලා මොනවද ගෙනාවේ ඔයාගේ මාමා විසින් මොන මාමාද හූදාල මාමා විස්තර කරනවා ආපු මාමා ආවනම් කේ කොහෙන්ද from New Zealand නව සීලන්තෙන් ආපු මාමා විසින් පළද්දාවේ යා ඊයේ යෙස්ටර්ඩේ ඊයේ නව සීලන්තෙන් ආපු මාමා විසින් මං ස්ටෙප් බයි ස්ටෙප් යනද හරි සර් එකපාරටම කිය හරි පලා විකුණන කාන්තාවක් ඊ අපේ ගෙදර ආවා මම රචනාවල් ලියමින් හිටියේ අතරතුරේ පලා විකුණන කාන්තාවක් ඊ අපේ ගෙදර ආවා a woman who selling vegetables coming to my home who sell vegetables coming to our home while I writing an essay okay balamu api hari kaanthawak kiyanne kohomada a woman kaanthawak nan a woman kaanthawa vistara karala puluwa who sells dala kiyanna puluwa nethan sarala selling me selling dama vikunana kaanthawa monahari vikunana kaanthawa hari monada pala kiyanne green leaves obala vasama gotu pala mukunu wenno green leaves pala Are you a fan of green leaves? Are you a fan of green leaves? What of? Okay, very good. Why not? Very good. Pala vikunana kaanthawa. Ona who sells kiyanna pulan eth hari hari. Naththam kelima selling kiyala yanna pulan. Ah pala vikunana kaanthawa. Ona wakaye utthe. Pala vikunana kaanthawa. Aawa. Came. Mom. අන්න පළා විකුණන කාන්තාවක් ආවා කොහෙද ආවේ අපේ ගෙදෙට්ට අවය තියෙන නිසා 2 ඕන නිකන් ෆෝම් නට 2 බෑ අවය තිබ්බ 2 ඕන අපේ ගෙදරට පළා විකුණන කාන්තාවක් ආවා අපේ ගෙදෙට්ට කවද්ද ආවේ yesterday yesterday මම රචනාවක් ලියමින් හිටියේ අතරතුරේ. While I was writing an essay. While කියන අතරතුරේ දැන් මෙතන මේ වාක්‍ය ඉවරයි. දැන් අලුත් වාක්‍ය සම්බන්ධ කරනවා while අතරතුරේ. මම රචනාවක් ලියමින් හිටියා. I was writing an essay. I was writing an essay. The while I was writing an essay a woman selling green leaves came to our home. හරි මාරු කරන්න පුළුවන් correct. හරි. स्पेशली गोटे बोल रहे हरे
මේක බලන්න ඔබ අපේ යුතුකම වෙනවා මෞබිම සංවර්ධනය කරන එක ලෙස අපේ යුතුකම වෙනවා මෞබිම සංවර්ධනය කරන එක it is our duty to develop our motherland very good අපේ යුතුකම වෙනවා කියන්නේ it is our duty it is our duty අපේ යුතුකම වෙනවා our duty අපේ යුතුකම අපේ යුතුකම is කියන්නේ වෙනවා ඇයි ඉද්දාන්නේ වාක්‍යෙට subject එකක් අතුරු කෙනෙක් ඕන මේ වාක්‍යෙට අතුරු කෙනෙක් නැහැ ඒ නිසා ඉද්දානවා ඒකට තේරුමක් නැහැ අපේ යුතුකම වෙනවා සංවර්ධනය කරන එක to develop වාක්‍ය දෙවෙනි ක්‍රියාවකින් 2 එක මේක verb 2 මේක verb 1 ඊට උදාහරණ 2 එක අපේ යුතුකම වෙනවා සංවර්ධනය කරන එක මොකද්ද මදරෙන් නැත්නම් අව මදරෙන් අපේ මව්ගේ අපේ මාතෘභූමියේ සංවර්ධනය කරන එක අපේ යුතුකමක් වෙනවා අපේ යුතුකම වෙනවා සර් ඔකේ සර් we can write words sir can we write also our duty is to develop our motherland එතන එතන වෙයි ඉතින් සාඩිය ඔටි කියන්නේ ජනප්‍රිය වාක්‍යයට ආවා සර් අපේ ඉතින් සාඩිය ඔටි දාලා උදාහරණ දෙකක් කියන්න බලන්න එහෙනම් මතකයි It is our duty to save the water and stop pollution. Very good, excellent. Vanantara arakshakarane ka ape yutukama wenawa. It's our duty to protect forest. Okay, very good. Passi vanantara no? To plant trees. It is our duty to protect rainforest. Okay. Hodari igena ganne ka ape yutukama wenawa. It's our duty to hit the bookshelf. Oh, let us study well. With flying colors. Very good. And pass in the exam with flying colors. Sadhu. Well, ask the Sindhu Ati Rahamud. Okay, sir. Why not? Great. First things first, I'ma say all the words inside my head. I'm fired up and tired of the way that things have been. Oh, ooh, the way that things have been. Oh, ooh. Second thing, second, don't you tell me what you think that I can be. I'm the one at the sail, I'm the master of my sea. Oh, ooh, the master of my sea. Oh, I was broken from a young age, taking my soak into the masses, writing my poems for the few that look at me, took to me, shook at me, feeling me, singing from heartache, from the pain, taking my message from the veins, speaking my lesson from the brain, seeing the beauty through the... Boom.
soaking in the crowd, building my rain up in the cloud, falling like ashes to the ground, hoping my feelings, they would drown, but they never did, ever lived, ebbing and flowing, inhibited, limited, till it broke open and rained down, it rained down like... Flames, you're the face of the future, the blood in my veins, oh ooh, the blood in my veins, oh ooh. But they never did, ever lived, ebbing and flowing, inhibited, limited, till it broke up when it rained down like... Okay, with that, we'll wind up. Until next time, goodbye, everyone. Bye, everyone. This is a night. Bye, sir. Thank you, sir. Thank you, sir. Welcome.